තෙරුවන් සරණයි. ඔබ මේ සවන් දීමට සූදානම් වන්නේ පූජ්‍යපාද අලව්වේ අනෝමදස්සී ස්වාමීන් වහන්සේ සමග ශ්‍රාවක පිරිසක් පැවැත් වූ පෞද්ගලික සාකච්ඡාවක පටිගත කිරීමකටය. මෙය පෞද්ගලිකව පැවැත් වූ සාකච්ඡාවක් වුවද එහි සාකච්ඡා වන ධර්ම කරුණු ධර්මයේ සොයන බොහෝ දෙනාට ප්‍රයෝජනවත් වේ යන අදහසින් අන්තර්ජාලයට මුදා හැරෙන. එම නිසා මෙහි පටිගත කිරීමේ ගුණාත්මක භාවයේ ඇතුළු අනිකුත් නොවැදගත් කරුණු සඳහා අවධානය යොමු නොකර සූත්‍රයට හා විනයට ගලපා බලා ධර්ම කරුණු පමණක් උකහා ගැනීමට උත්සාහවත් වන ලෙස මෙත් සිතින් සිහිපත් කරමු. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. අද පොහොය දවසේ මම වෙනද කරපු සාකච්ඡාව නෙවෙයි කරන්නේ, මට විශේෂ කරුණු ටිකක් කරුණු වගේ කතා කරන්න හිතුණා. එකයි මේ ධර්ම සාකච්ඡාවක් විශේෂයෙන් කරන්න හිතුනේ. අද ඇත්තටම දැන් අපි මම හිතන්නේ පොහොය දවසේ අපි ගිය සැරේ නම් ධර්ම සාකච්ඡාවක් කරා එළි වෙනකන්. මොකද පොහොය දවසට සිල් සමාදන් වෙලා ධර්මයත් එක්ක ගොඩක් අය ඉන්නවනේ. අපිට බුදුරජාණන් වහන්සේගේ මේ වැදගත්කම තේරෙන්න ඕන කරුණු පිළිබඳව මම හිතන්නේ අද මහවග්ගපාළියේත් ඊයේ දේශනාවෙත් ගොඩක් ඉස්මතු කරලා පෙන්වුවා. අපිට බුදුරජාණන් වහන්සේව වැදගත් වීම සහ අපි තුල ගුණධර්ම ඇතිවීම කියන කාරණා මුල් කරගෙන අද ගොඩාක් අපට වෙලා තියෙන දේ තමයි බුදුරජාණන් වහන්සේ වැදගත් වෙලත් නැහැ. ඒ වගේම අපේ ගුණධර්ම වැඩින්නෙත් නැහැ. එහෙම තියෙද්දි අපි අද ධර්මයට යොමු වෙන්න උත්සාහ කරාට අපට අපහසු වෙලා තියෙන්නේ ගොඩක් ඒ වගේ කරුණු. ශ්‍රද්ධාලාභය ලබා ගන්නට ශ්‍රද්ධාව ලාභයක් හැටියට ලැබීම් දේවල් අතර වටිනාම දේ ශ්‍රද්ධාව. එතන මේ ශ්‍රද්ධාව ලබා ගන්නේ කොහොමද? ශ්‍රද්ධාවට අනුගත වෙන්නේ කොහොමද? කියන කාරණා අපි දැන් ගැඹුරු ධර්ම කාරණා තේරෙන්නේ නැහැ කියලා සමහර අය මන්දෝත්සාහී වෙනවා. අපි බලන්න ඕනේ එහෙනම් මේ මූලික තැන ඉඳලා. මම අද පොඩි කරුණක් වැඩිපුර කියලා දෙනවා මේ ධර්මයට යොමු වීම සම්බන්ධයෙන්ම තමයි ඇත්තටම මේක අහන්න ඕන විදිය, ඉගෙන ගන්න ඕන විදිහේ තියෙන විස්තරය. එතෙන්න කලින් අපට කරන්න පුළුවන් ටිකත් එක්ක අපි බැලුවොත් එහෙම දැන් අපි දන්නවා මූලිකම බුද්ධ වචනේ තියෙන කාරණාවක් ගත්තට පස්සේ අපි 4 තැන් වන්දනා කරනවානේ. ඒ කියන්නේ බුදුරණන් වහන්සේ බෝධිසත්ව ඉපදිච්ච තැන, බුදු වුණ තැන, ධම්සක් පැවතුම් කරපු තැන, ඒ වගේම පිරිනුවන් පාපු තැන. අපි බලමු ඒකේ බුදුරජාණන් වහන්සේ පෙන්වලා තියෙන්නේ මොකක්ද? ඒ වන්දනා කිරීමෙන් ඇති කරගත යුත්තේ කුමක්ද? ඊළඟට අපි අද රුවන්වැලි සෑය වන්දනා කරනවා, ජයශ්‍රී මහ බෝධින් වහන්සේ වර්ණනා කරනවා. එතකොට අර වගේම පස්සේ අතුරු දේවල් නේක ප්‍රධාන වශයෙන් බුදුරණන් වහන්සේ අනුදැනපු කාරණාවක් තියෙනවා මේ 4 සෙන් වන්දනා කරලා සංවේග ඇති කරගන්න කියලා. ධර්මය අහන කරණාව නෙමෙයි. ධර්මයට යොමු වෙන්න කලින් මම මේ අපට කරන්න පුළුවන් මූලික දේ අපි දේශනාවට අනුව ඒ ටික කරනවද කියන කාරණාව. ඒ කියන්නේ ඒ ටිකෙන් හරි මූලික කරන කාරණා. ඒතකොට බලන්න පුළුවන් අපට ඒ එක අනිත් හැම කාරණාවකදීම මේ බුදුරණවහන්සේගේ අපි තව එකක් අහලා තිනවා බුද්ධ උපස්ථානයි ගිලන් උපස්ථානයි කියලා. මෙන්න මේ වගේ අපි ඉස්සෙල්ලා පොඩ්ඩක් බලමු මේක බුදුරණවහන්සේ කිව්ව ක්‍රමයට වෙන්නේ කොහොමද කියලා. බුද්ධ උපස්ථානයේ බුද්ධ උපස්ථානය ගිලන් උපස්ථානය කරලා අද අපි ගොඩාක් අය හිතනවා රූපකයක් වූ බුදුරණවහන්සේට උපස්ථාන කිරිල්ලයි සාමාන්‍ය මිනිස්සුෙකුට උපස්ථාන කියලා දෙකම එකක් කිව්වා කියලා. ඒක ඕන කෙනෙකුට තේරෙනවනේ ඒක දෙකක් කියලා. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ අපි තුමු බුදුරජාණන් වහන්සේ වෙනම ඉන්නවා ගිලන් වෙලා. තව මිනිස්සෙක් වෙනම ඉන්නවා ගිලන් වෙලා. දැන් මේ දෙන්නගෙන් බුදුරජාණන් වහන්සේ උපස්ථාන කරපු එකත් සමානයි, අර ගිලන් උපස්ථාන කරන එකත් සමානයි කියලා සමාජය දකින්නේ. ඒ කියන්නේ එච්චරටම මේක කියපු කාරණාව තේරුම් ගන්න බෑ. ඒ කියන්නේ ගිලනාට උපස්ථාන බුදුරජාණන් වහන්සේ කියන්නේ කවුද? බුදුරජාණන් වහන්සේව කියන එක අපට හම්බ වෙන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දෙයත් එක්කනේ. ලෝකෝත්තරව හෝ ලෞකිකව හෝ.
යම් කිසි කෙනෙකුට අනුගත වෙනවා. දැන් අපි දන්නවා අර අතම්මේ සූත්‍රයේ කොහෙද තියෙනවා මෛත්‍රී බුදුරණවහන්සේට මෛත්‍රීවෙන් උපස්ථාන කරනවා කියලා. ඒ ධර්මයත් එක්ක. එතකොට බුදුරණවහන්සේ කියපු කාරණාවට මොනවා හෝ ක්‍රමයකින් අනුගත වෙනවා නම් එතන මොකද්ද වෙන්නේ? එතන ඒ බුදුරණවහන්සේ වචනෙට කීකරු වුණා. කීකරු වුණා කියන්නේ ඒකට අනුගත වුණා, කීකරු වුණා, කරන්න පුළුවන් දේ කරනවා. එතකොට ඇත්තටම බුදු උපස්ථානයි. බුදුරණවහන්සේ පෙන්වා දෙනවා ගිලනාට උපස්ථාන කරන්න කියලා. එතකොට ගිලනාට උපස්ථාන කිරීම තුලින් මොකද්ද වෙන්නේ? බුදුරණවහන්සේ කිව්ව වචනෙට අනුගත වෙලා ඊට අනුව කටයුතු කරා. ඒක සැබෑවටම බුදුරණවහන්සේට උපස්ථානයක්. ඒ බුදුරණවහන්සේ වචනට අනුගත වුණා. ඉතින් එහෙම නැත්නම් අපි වෙන වෙන දේවල් අපි හිතා ගන්න. ඊළඟට සතර තෙන් වන්දනා කරලා ඇති කරගන්න කියන සංවේගය. අඬන දොරඬ කියන එකක්ද නැත්නම් අපි වෙන මොකක් අපිද බලන්නකො මොකක්ද අපි යෝගෙදි කරන්නේ කියලා සංවේගය ඇති කරගන්නවා කියලා. දැන් මම මේ කියන්නේ මේ අපිට කරන්න පුළුවන් දේ ලෞකික සම්මාදිට්ඨිය ඉඳලා කරන්න පුළුවන් දේ. එතකොට සංවේගය කියලා කියන්නේ මොකද්ද? සංවේගයක් ඇති වුණාම අපිට අර අයියෝ මේක කියන්නේ අර මේ තව උත්සුකයක් වෙන්නට ඕනේ සංවේගයෙන්. දැන් සමහර කරුණු වලින් බුදුරණවහන්සේ තව තැන්වල පෙන්නන මේ සංවේගය ඇති කරගත යුතු කරුණු. අනේ මට මේක තාම කරගන්න බැරි වුණානි. අකුසල ඇති වුණාට පස්සේ සංවේගය ඇති කරගන්න කියනවා. දැන් බෝධිසත්ව ඉපදිච්ච තැන ගිහිල්ලා අපි බැලුවාම වන්දනා කරන්න ගියාම ඊළඟට බුදු වුණ තැන පිරිනොම් පාපු තැන ධම්සක් පැවතුම් දේශනා කරපු තැන වන්දනා කරන්න යනකොට අපට S2කට පේන්න ලැබෙනවා. අපට ඒ පරිසරය දකිනකොට ඒ ස්වභාවය දකිනකොට අපට S2කට පේන්න ලැබුණාට පස්සේ අනේ මේ බුදුරජාණන් වහන්සේ නමක් මේ ලෝකේ පහළ වුණා. අපි තාම ඒ යුගයේ ඉන්නේ. ඒ ධර්මයේ තාම ඇහෙන්න තියෙනවා. ඒ ධර්මයේ තාම ඉගෙන ගන්න තියෙනවා. ඒත් මට තාම ඒකට යොමු වෙන්න බැරි වුණානේ. මේක මගහැරලා කිව්වොත් මේකට අනුගත වෙන්න මට බැරි වුණොත් මොකක්ද ඇති වෙන්නේ එතකොට? සංවේගය. ඒක නිසා ඒ තුලින් හටගත්තේ සංවේගයෙන් උත්සුකයක් ඇති වෙන්නට ඕනේ. ඒ උත්සුකයෙන් අපි එක්ක ධර්ම මානසිකාරයකට යොමු වෙලා ඒ කාරණාවක් ඒ ධර්ම පරියායක් බුදුරණවහන්සේ දෙන්න පරියායක් විචක්ෂණශීලී භාවයකට යොමු කරන්න ඕනේ. දැන් බලන්න ඔය බුදුරණවහන්සේ කියපු අපිට කරන්න පුළුවන් කාරණාවේ කරන්න පුළුවන් කාරණා ඒ දේ කරනවද කියලා. අපි පතනවා. වෙන මොකද්ද කරලා පතනවා. අතනදී අර විදිහට කල්පනා කරනකොට බලන්න කොච්චර වැදගත්කමක් බුදුරණවහන්සේ කිස්මතු වෙනවද? වටිනාකමක් කිස්මතු වෙනවද? ශ්‍රද්ධාවක් කිස්මතු වෙනවද? සරණ යාමක් ප්‍රකට වෙනවද? අසරණ බවක් ප්‍රකට වෙනවද? අවශ්‍යතාවයක් ප්‍රකට වෙනවද? ඒ වන්දනාවේ පින මහත්ඵල වෙන්නේ නැද්ද? ඒ තුලින් හටගත්තා වූ ඒ උද්‍යෝගයේ එක්ක දහමට යොමු වෙන්න අවශ්‍යතාවය වෙන්නේ නැද්ද? ඒක එනවා. හැබැයි අපි අනේ වෙහෙසයි දැන් ගිහිල්ලා අන්න වන්දනා කරලා ඉවරලා වෙහෙසයි හොඳට කාලා බීලා නිදා ගන්න. අපි බලන්නේ එතනදී වන්දනාවේ මොකද්ද සිද්ධ වුනේ? එතනදී බුදුරණවහන්සේ පෙන්නම සංවේග ඇති කරගන්න කාරණා. දැන් අපි ගත්තොත් ඊට හතර තැන් වන්දනා කිරිල්ලයි ඊළඟට ඊට අනුගත වූ ගත්තාම තවත් ඊට වටිනා දේවල් තියෙනවානේ. බුදුරණවහන්සේ සිහි වෙන්න ලංකාවේ ගත්තොත් ජයශ්‍රී බෝධිය රුවන්වැලි සෑයේ තියෙනවා. අපි ජයශ්‍රී බෝධිය රුවන්වැලි සෑයට වඳිනවා. වැඳලා පතනවා. මේවා වේවා කියලා. ඒ කියන්නේ බුදුරණවහන්සේගේ අඩුම අනුශාසනාව එක දෙයක් ගැන හිතුවනම් ප්‍රාර්ථනාවෙන් වෙන්නේ නැහැ කියන එක. පතනවා නිවන් දකීම කොහොමත් වෙන්නේ නැහනේ. හැබැයි අපට වන්දනාවෙන් ඕකට උත්සුකයක් ඇති කරගන්න පුළුවන්. සංවේගයක් ඇති කරගන්න පුළුවන්. අනේ මේ බුදුරණවහන්සේට බුදු වෙන්න උපකාර කරපු බෝධින් වහන්සේ. මම බුදුරණවහන්සේගේ ඒ ධර්මයේ සිහි කරගෙන ඒ බුදුරණවහන්සේට බුදු වෙන්න මේ උපස්ථාන කර බුදු වෙන්න අවස්ථාවේදී සුජාතා සිටු දේවිය දුන්න මේ කිරියාහාර මුල් සිහි කරගෙන මම මේ ලෝකේ පහළ වෙච්ච බුදුරණවහන්සේ නම් මේක පූජා කරනවා. ඒ බුදුරණවහන්සේ මේ ලෝකේ පහළ වුණා. අපි මේ යුගයේ ඉන්නේ. නමුත් තාම මට ඒකට යොමු වෙන්න බැරි වුණා. ඉතින් මේක මගහැරෙන්න පුළුවන්. දැන් මෙතනදී මොකද්ද වෙන්නේ? බුදුරණවහන්සේගේ තියෙන අවශ්‍යතාවය වැඩි වෙනවා. අසරණකම් ප්‍රකට වෙනවා. සරණක් යෑමට අවශ්‍ය වෙනවා. උද්‍යෝගය වැඩි වෙනවා. ධර්ම කරුණු සිහි වෙනවා. වන්දනාව මහත්ඵල වෙනවා. දැන් බලන්නකෝ අපි අර මේ ඒ කරන්න පුළුවන් කාරණානේ බුදුරණවහන්සේට යොමු වෙනවද කියලා. අපි මොකද කරන්නේ? ආකිරිහාට පූජා කරා ඊළඟට අරන් ගිහලා සත්තුටින්ට කන දැම්ම. හරි ඊළඟට ඒක ඉවරයි. ඊළඟට පැතුවා. නිවන් දකීවා රෝග දුරු වේවා මේවා දුරු වේවා පැතුවා. රුවන්වැලිසෑයට ගිහිල්ලා වන්දනා කරා පැතුවා. ඔක්කොම පැතුවා. මේවා දුරු වේවා කියලා. ඇයි රුවන්වැලිසෑයේ මේ බුදුරණවහන්සේගේ 13 වහන්සේලා ලෝකේ බුදු කෙනෙක් පහළ වෙච්ච යුගයක අපි ඉන්නේ. එතකොට මේ ධර්මයක් ලෝකේ තියෙනවා. අපි තාම ඒකට යොමු වෙලා නැහැ. මම මේකට යොමු වෙන්නට ඕනේ. මේ බුදුරණවහන්සේගේ ධර්මයේ අතුරුදහන් වෙන්න කලින් මේ ලැබිච්ච අවස්ථාව මගහරවා ගන්න හොඳ නැහැ.
මේ වගේ උත්මයෙක් ලෝකේ පහළ වුණා කියලා ඒතකොට අර බුදුරන් වහන්සේගේ සරණ අවශ්‍ය වෙනවා. සරණට යොමු වෙනවා. උද්‍යෝගයක් වැඩි වෙනවා. ඊළඟට ඒ ධර්ම කාරණා සිහි කරන්න පුළුවන්. ඒ ධර්මයට යොමු වෙන්න පුළුවන්. ඊළඟට ඒ ප්‍රීතියෙන් භවනා කරන්න පුළුවන්. ඒ ප්‍රීතියෙන් ධර්ම මානසිකාරයක් කරන්න පුළුවන් අර ඕනකමත් එක්ක. දැන් ඒ වගේ දෙයක්ද වෙන්නේ අපට කරන්න පුළුවන් දේ තුලද නැත්නම් වෙන මොකක් හරිද? අපි ලේබල් එකක් ගහලා පතනවා ඒකට. වෙන්නේ නැති දේවල්නේ. එතකොට ඒ අපට කළ හැකි දේ තුලිනුත් අපි ධර්මයට යොමු වීම කාරණාව කොච්චර අඩුයිද? ලෞකික සම්මාදිට්ඨිය පාදක කරගෙන සංවේගය ඇති කරගෙන දහමට යොමු විය හැකි කරුණ තුලිනුත් අපි ඒ කාරණාව යෙදෙන්නේ නැහැ. දැන් අපි ඊයේ කතා කරන්නට යෙදුන අර ಗುಣධර්ම මතුවෙන හැටි ධර්මයට යොමු වීමෙන්. ಗುಣධර්ම මතු. ඒකවල බලන්න මේ කරුණු ප්‍රකට වෙන්නට ඕනේ. ඒ ಗುಣධර්මයන් ඉස්මතු වෙන්නට ඕනේ. දැන් මේ කරන්න පුළුවන් ලෝකේ කරන්න පුළුවන් මේ කාරණාව ඒක වෙන්නට ඕනේ. ඔන්න ඔහොම යොමු වෙච්ච කෙනෙක්. ඔය චින්තනයක් එක්ක, ඔය ස්වභාවයක් එක්ක දැන් එයාට අවශ්‍යතාවය ඕනකම වැඩි මොකද්ද? බුදුරන් වහන්සේගේ ධර්මය අහන්න. බුදුරන් වහන්සේගේ ධර්මය ඉගෙන ගන්න. ඇයි සංවේගයක් ඇති වෙලා? අපි බලන්න කොතනදී සංවේගයකට වඩා අපි ඕක කරලා ඉවරලා ෂෝක් මං වෙන්න හරි දැන් මට රැකවරණයක් තියෙනවා හරි දැන් මම සතුටු වෙනවා දැන් ඔන්න මම ඉතින් ඊළඟ ජීවිතේ මෙහිමනේ දැන් අපිට මේවා ලැබෙන්නේ දැන් මොකද්ද වෙන්නේ සංවේගයක් ඇති වෙනවද අපි සතුටු වෙලා ඒ උන්මාදයට එක්ක අපි ප්‍රමාද වෙනවද හොඳට හිතලා බැලුවොත් අපි ප්‍රමාද වෙනවා හැබැයි බුදුරණවහන්සේ පෙන්නනවා සංවේගය ඇති කරගන්න කියලා ඒ සංවේගය කියන කාරණාව තම දොයිතුවකට ගණන් ගන්නෑ. ඒ බුද්ධ වචනේ දුන්න අර්ථය. ඒ අපට කළ හැකි කාරණාව තුළදී. ධර්මයට යොමු වීම සඳහා පෙන්වන කාරණා. ඊළඟට අපට තව හිතන්න පුළුවන් අනේ අපට මේ බුදුරජාණන් වහන්සේ දැන් නෑ ජීවමානව. ඉතින් අපට ඒ යුගයේ ඉපදෙන්නත් බැරි වුණා. දැන් උනත් තාම අපට ඇහෙනවා. ඉතින් මම මේකට යොමු වෙන්නට ඕනේ. මේ කොච්චර දේවල් අපට හිතලා මේ ධර්මයට යොමු කරගන්නේ සංවේගය ඇති කරගන්නේ හතර ස්ථාන වන්දනා කිරීම සහ ලංකාවේ තියෙන රුවන්වැලිසෑය ජයශ්‍රී බෝධිය දලදා වහන්සේ ඊළඟට ඔය ඒ ස්ථාන වන්දනා කිරීම තුළින් එවැනි කාරණාවකට යොමු වෙන්න පුළුවන්. ඔන්න ඕක අපි ඉස්සෙල්ලාම කල්පනා කරන්න ඕනේ. ඒක කල්පනා කරනකොට අපි තුල අපේ අසරණ භාවය ප්‍රකට වෙනවා. අපට ඕනකම වැඩි වෙනවා. අපේ උද්‍යෝගය වැඩි වෙනවා. ඊළඟට දැන් අපි ගත්තොත් මේ හැම එකම දැන් ජරාව මේ රෝරෝණ ප්‍රශ්නේ මේක තුලින් අපට ධර්මය හිමි වේද කියලා මේ උනන්දුවක් ඇති වෙලා ධර්මයට යොමු වීම මේ බුදුරණවහන්සේ පෙන්නපු සෑම කාරණාවක් තුළම තියෙනවා අපට හිතන්න පුළුවන් ලෝකයේ පෙන්නපු කාරණා තුළදී ධර්මයට යොමු වෙන්න පැති. ඒ කියන්නේ අර ගැඹුරු කාරණාව කියන එක නැතුව ඒකකට යොමු වෙන්න මූලික පදනම දාගන්න කරුණු ගොඩාක් තියෙනවා මේ ලෝකේ කරන දේවල් තුලින්. ඔන්න ඔතෙන්ද අපි යමු වුණා නම් ඒ හැඟීමත් එක්ක ඒ බුදුරණවහන්සේ ඔය පෙන්වුවේ නිකන් නෙමෙයිනේ සංවේගය ඇති කරගන්න කියලා. ඒ සංවේගයත් එක්ක දැන් අපි ගත්තොත් එහෙම අර මට මතක නැහැ යෝධාජී උපමගේ සූත්‍ර කිහිපයකද අර තියෙන්නේ අහවල් පලාතක කෙනෙක් මැරුණා කියලා අහනකොට අන්න සංවේගය උපදවාගෙන තමන් ධර්මයේ හැසිරෙන්න පටන් ගන්නවා. මේ ගමේ කෙනෙක් මැරුණා කිව්වම ඥාතියෙකුට කරදරයක් වුණා කිව්වම තමන්ට කරදරයක්. ඒතකොට ඒ අර ක්‍රමානුකූලව පෙන්නනවනේ. දැන් අපේ සමාජයේ තියෙන්නේ මොකද්ද? අහවල් කෙනේ අහවල් දෙන අහවල් මේ වුණාට අනේ කොහොමද ආරක්ෂාව වෙන්නේ? අනේ කොහොමද රැකෙන්නේ? කො සංවේගී? කො බුදුරණවහන්සේගේ පෙන්නපු අපට කළ හැකි කාරණාව තුළ ශ්‍රද්ධාව. අපට කළ හැකි කාරණාව තුළ ශ්‍රද්ධාව. සද්ධානුසාරී වුණාම ධර්මයේ එක්ක වෙනවා. නිවන් මාර්ගට අපට කළ හැකි වූ බුදුරණවහන්සේ පෙන්නපු කාරණාවයකට ශ්‍රද්ධාව යොමු වෙලා ඊට අනුගත වුණාම සද්ධා මත්තම් ප්‍රේම මත්තම් ඉස්මතු වෙනවා. අපට කළ හැකි වූ කාරණාවට බුදුරණවහන්සේ පෙන්නපු කාරණාවට අනුගත වීමෙන් ඒ කටයුත්ත ඒකට අවනත වෙලා යොමු වුණාම සරණ යොමු වුණාම සද්ධා මත්තම් ප්‍රේම මත්තම් ඉස්මතු වෙන සබ්බේතේ සග්ගපරායන වෙනවා. හැබැයි බුදුරණවහන්සේ පෙන්නපු විදිහට අපට කරන්න පුළුවන් ටිකේ. ප්‍රතිපදාව ඉස්මතු වෙද්දී සද්ධානුසාරී වෙනවා සෝතපන්න වේ කරුණි කිරීම ඔබ ඔය කරුණ ටික අපි වෙන් කර ගන්නට ඕනේ. අපි මොකද කරන්නේ? දෙකේම කරන දෙක වරද්දව ගන්න. කරුණ දෙකේම වරද්දව ගන්න. වරද්දවගෙන අපි ඉතින් පතනවා හැම එකම. තේරෙන්නේ අමාරුයි. තේරෙන්නේ නැති එක නම් සත්‍ය කොහොමද? අමාරුයි බෑ කරන්න බෑ. ඇයි අර මූලික කාරණාව ඉදලා ඉස්සරහට යන්න ඕනේ. ඊළඟට අර ගුණ ධර්ම, කීකරුකම, දැඩි බව නැතිකම, මාන්නයේ ඉක්මවීම. මේවා අපි කතා කරේ මේවා මේ ධර්මයේ අහනකොට මේ ජීවිතය තුළ සිදුවිය යුතු කරුණු කියලා.
ධර්මය අහද ජීවිතය තුළ සිදුවිය යුතු කරුණු. ඔන්න ඔය කරුණු ප්‍රකට වෙන හැටි අපි ඊයේ කතා කරලා ලස්සන කරුණු ගොඩක් එක්ක. දැන් අපි බලමු මේ විදිහට ලෝකයේ තුල බුදුරන් වහන්සේ පෙන්නපු කාරණාවකට සද්ධාමත්තම් පේමත්තම් උපද්දවාගෙන ඒකක් පාදක වී නැත්තම් වටිනාකම වෙන ක්‍රමයකින් ඉස්මතු වී දැන් අරක අපට භෞතිකව ලෝකයේ පෙනෙන්න තිබිලානේ. ඒකෙන් මහා පුණකුත් ඇති වෙනවා. ඒක මුලින් සංවේගී උපදවාගෙන යමු වෙන්නත් පුළුවන්. අපට භෞතිකව නොපෙනී ඇහිච්ච දේ එක්ක ශ්‍රද්ධාව පිහිටවාගෙන අපි යමු වෙනවා. ඒත් ඒකාන්තගත ශ්‍රද්ධාව. එතකොට හැබැයි ශ්‍රද්ධානුසාරී නෙමෙයි. ඒකාන්තගත ශ්‍රද්ධාව. මේ ඒකාන්තගත ශ්‍රද්ධාවට යමු වෙලා දැන් මොන බණේ ධර්මය අහනවා. බණ පදයක් අහනවා. අතන තියෙන සංවේගයෙන් ඕනකම ඇති වෙලා හෝ බුදුරන් වහන්සේගේ ගුණ කල්පනා කිරීමෙන් හරි නැත්නම් අපි ඒ වැදගත් උත්තරමයා ගැන සිහි කිරීමෙන් මොනවා හරි ක්‍රමයකින් හරි ඒකාන්තගත ශ්‍රද්ධාව පිහිටවගෙන ඔන්න බණ පදේ අහනවා. දැන් ඔබට මතක ඇති චංකී සූත්‍රයේ පෙන්නනවා සත්‍ය රකින්න කෙනා සහ සත්‍ය අවබෝධ කරන අතර වෙනසක්. වෙනසක් කියන්නේ ඒකේ කරුණු විග්‍රහ දෙකක්. සත්‍ය රකින්න කෙනාගේ විග්‍රහය තුළ පෙන්නනවා බුදුරන් වහන්සේගේ ධර්මයේ අහන්නට යන්න මත්තෙන් ලෝකේ ඇත්ත දෙයක් අහනකොට හොඳට ඒක තේරුම් ගන්න. බුදුරන් වහන්සේගේ ධර්මයේ අහන්නට මත්තෙන් කලින් සත්‍ය රකින්න එක පැහැදිලි කරන්නේ. කලින් ලෝකේ වෙන වූ සත්‍ය දෙයක් අහද්දී අහන ක්‍රමයේ මොකද්ද පෙන්වන්නේ? ශ්‍රද්ධාවෙන්, රුචියෙන්, අනුශ්‍රවයෙන්, ආකාර පරිවිතක්කේ, දිටි නිච්ඡානක්ඛන්ති. ඔකෙන්නේ පෙන්වන්නේ. ඕකෙන් ඒ කාරණාව අහනවා. අහලා සත්‍ය රකින්න කෙනාගේ ස්වභාවය එහෙම අහලා මේ ඇත්තයි අනික්ක බොරුයි කියන කාරණාවට යෙදෙන්නේ නැහැ සත්‍ය රකින්න කෙනාගේ. ශ්‍රද්ධාවෙන් ඇහුවත්, අනුශ්‍රව දන්න දේ ගලපෙන දේ වලින් ඇහුවත්, කල්පනා කරන කාරණාවට ඇහුවත්, දිටි නිච්ඡානක්ඛන්තියෙන් මේ ආකාර පරිවිතක්කේට යමු වෙලා මේ වුණත් මේ ඇත්තයි කියලා ගන්නෙ නැහැ. ඔය කරුණු පහ පෙන්නනවද ධර්මයේ බුදුරන් වහන්සේගේ ලෝකෝත්තර ධර්මයේ අහන තැනදී. හොඳට බලන්න. ඔය කරුණු පහ පෙන්නනවද බුදුරන් වහන්සේගේ ධර්මයේ අහන තැනදී. ඔන්න දැන් සත්‍ය ආරක්ෂා කිරීමත් සත්‍ය සෙවීමත් අවශ්‍යතාවයත් කුළු ගැන්වෙනවා කෙනෙකුට උපතින්ම ආපු සහජ හැකියාවෙන් එන්න පුළුවන්. තව කෙනෙකුට බුදුරන් වහන්සේගේ ඒ සත්‍ය ස්වභාවය මොනවා හරි දෙයකින් ප්‍රකට වෙලා එන්න පුළුවන්. තව කෙනෙකුට අර වගේ සංවේගය ඇති වෙන කාරණාවක් ඔස්සේ එන්න පුළුවන්. එහෙම ආවහම බුදුරන් වහන්සේ පෙන්නනවාද ශ්‍රද්ධාවෙන් අහලා රුචියට අනුව, අනුශ්‍රවයට අනුව, ආකාර පරිවිතක්කයට අනුව, දිට්ඨි නිච්ඡානක්ඛන් එහෙම එකක් පෙන්නනවාද? නෑ. අපිට දැන් කරුණු පහක් හම්බ වෙනකොට ඔන්න ගැලපෙනවනේ. ශ්‍රද්ධා ආයතන ශ්‍රද්ධාව, අහන එකෙත් ශ්‍රද්ධාව. අර ඕහිත සෝතෝ ධම්මං සුනාති, සුත්වා ධම්මං දහරේති, තථානං ධම්මානං අත්තං ඒ ශ්‍රද්ධාවෙන් එළබෙන්නේ. ශ්‍රද්ධා ජාතෝ උපසංකමතු. එතකොට අතනත් ශ්‍රද්ධාව. අන්න ශ්‍රද්ධාවෙන් එළඹුණා. දැන් මේ උන ගැලපෙනවා. ශ්‍රද්ධා ජාතෝ උපසංකමතු පෛරුපාසති. ඊළඟට ඕහිත සෝතෝ ධම්මං සුනාතිනේ කියන්නේ. ඊළඟට ඔකෙත් අන්න අරක දිට්ඨියා සුප්පටු වෙද්දා මේකේ දිට්ඨි නිච්ඡානක්ඛන්ති. දැන් මේ නිකන් එක වගේ. එක විදිහට වගේ. දැන් අපි අර ඇයි එහෙම වෙන්නේ අපට? අපි අර ඕනකම වැඩිපුර ඉස්මතු උනේ නේ. ඒකෝර අපි අර එක වගේ ගැලපෙනවා. ධර්මය අහන තැන කියනවා ශ්‍රද්ධාවෙන් අහන්න, අනුශ්‍රවයට අනුව අහන්න, ඊළඟට රුචියට අනුව අහන්න, ආකාර පරිවිතක්කේ අනුව අහන්න, දිටින එහෙම එකක් කියනවා ධර්මය අහද්දි නෑ. ධර්මය අහද්දි කියන්නේ සුත්වා ධම්මං දහරේති, තථානං ධම්මානං අත්තං උපන්න සුතා, දතා, වචසා පරිචිතා, මනසානුපෙක්කිතා, දිට්ඨියා සුප්පටු විද්ද බෑ ශ්‍රද්ධාවෙන් එළබිලා. එතන හිම පෙන්නන්නේ. අතන වෙන විදිහකට පෙන්නන්නේ. විදි දෙකක්. අර්ථ දෙකක්. විදි දෙකක් අර්ථ දෙකක්. ශ්‍රද්ධාවෙන් එළඹීම එක අහන ක්‍රමත් එක්ක. ඊළඟට බලමු මේ ධර්මයේ ස්වභාවයක් තියෙනවනේ මේ අහන්න යන ධර්මයේ චංකි සූත්‍රයෙන් පැහැදිලි වෙනවනේ ගම්භීරයි. ඔන්න මෙතනදී ගුණ ධර්ම ඉස්මතු වෙන එකයි මේ කරුණු ප්‍රකට වෙන එකයි දෙකම මම පැහැදිලි කරන්නම්. ඊළඟට ධර්මීය ගුණ නම් කොහොමද ඒක අපි ලස්සනට කතා කරන්නේ කලින්. එතකොට ගම්භීරයි. කාටද හම්බෙන්නේ? දැන් අහන අයට. ගම්භීරයි කියලා හම්බෙනකොට හම්බුන්නේ නැහනේ. ගැඹුරුයිනේ. හම්බුන්නේ නැහැ. ඔන්න ඒක.
දුද්දසයි දකින්න අමාරුයි කාටද? Tamanටනේ. ආයි වෙන කාටවත් කියන එක නෙවෙයිනේ. දුද්දසයි Tamanටනේ යොමු කරගත්ත ඉස්සෙල්ලාම. දුද්දසයි දකින්න අමාරුයිනේ. හරි මට දකින්න අමාරුයි. අන්න ඒ කාරණාවත් ඉස්මතු වෙන්නට ඕනේ. දැන් ওই කරුණට ඉස්මතු වෙන්නට ඕනේ. අවබෝධ කරගන්න අමාරුයිනේ. කාටද? මට අවබෝධ කරගන්න. වෙන කාටවත් නෙමෙයිනේ. අනින් කාට කියපු එක නෙමෙයි මට කියපු එක නේ. අවබෝධ කරගන්න අමාරුයි. හැබැයි ඉතින් වටින දෙයක් එක්ක නෙමෙයි යන්නේ සාන්ත ප්‍රණීත නැත්නම් යන්නේ නෑනේ ඔකට. ඊළඟට නිපුණයන්ටයි තීක්ෂණ නුවණ තියන අයටයි මේක හොයන්න පුළුවන්. මගේ නෑ කියන එකනේ. ඊළඟට පඬිතුයන්ටයි පුළුවන්. Tamanට කියන එක නෙමෙයි. අතක්කාවචරයි. ඒ කියන්නේ තරකේ හැසිරීමක් නැහැ. ඔකත් හම්බෙන්නට ඕන. තරකේ හැසිරීමක් නොයන අර කරුණුත් ඉස්මතු වෙන විදිහට පැහැදිලි කරපු ධර්මයේ ඇහෙනකොට අනුප්‍රතිපදාව සිදුවෙන හැටි සුතා දතා වචසා ಪರಿචිතා අනසාන මනසාන පෙක්කිතා දුප්පත් ditthya suppati විද්දා නිවැරදි ක්‍රමයට. නිවැරදි ක්‍රමයට. වැරදි ක්‍රමයට නෙමෙයි නිවැරදි ක්‍රමයට. අර වැරදි ක්‍රමයට අහද්දිනේ. මේ නිවැරදි ක්‍රමයට. නිවැරදි ක්‍රමයට තියර සූත්‍රය පැහැදිලි කරන්නේ නිවැරදි ක්‍රමයට. එයාත් ඒකම තමයි අහන්නේ. හැබැයි දැන් මෙන්න හරි ක්‍රමයට අහන්න යමු වුණාම. එතකොට දැන් ඔන්න අතක්කාවචරයි. තරකේ හැසිරීමක් නැහැ. ඊළඟට ගැඹුරු. ඔය කරුණ ඔන්න ධර්මයේ අහනවා. දැන් මේක පිළිවෙලක් තියෙනවා නේද අහන්න ඕන. මේක ඒ කාලෙට ගැලපෙනවා දැන් කාලෙට ඕනේ නැහැ. දැන් කාලෙට ඕක එච්චර ගැලපෙන්නේ නැහැ. ඔය අහන ක්‍රමي. නැත්තම් ඕක හැමෝටම අදාළත් නැහැ. අපි ඔගේ මහා ප්‍රඥයන්ට හරිපුත්තු සානස්සෝක අපටත් මහා ප්‍රඥාව තියෙනවනේ. දාරුචීරිට වගේ අපටත් මහා ප්‍රඥාව තියෙනවනේ. එහෙනම් ඒ නිසා අපි මහා ප්‍රඥාව නිසා අපටත් එහෙම ඕනේ නැහැ. මොකද්ද හිතෙන්නේ? ඔය පිළිවෙල අවශ්‍ය නැද්ද? දැන් ඕකෙදි පෙන්නනවාද බුදුරජාණන් වහන්සේ ධර්මය අහන්න අහලා තේරිච්ච දේ මතක තියාගන්න ඒකට අනුව හිතන්න පෙන්නන්නේ නැහැ නේ මේක. ඇයි බුදුරජාණන් වහන්සේ මෙතනදී මේ අහන ක්‍රමයට කරුණු ටිකට මනස වචසා ಪರಿචිතා කියලා එකක් දැම්මේ. වැදගත් නේ මේක අපට. වචසා ಪರಿචිතා කියලා එකක් දැම්මේ වචනින් ප්‍රගුණ කරන්න ඕනේ කියලා. අපි වගේ මහා ප්‍රඥයන්ට ඒක එච්චර වැදගත් නැති නිසා අපි අයින් කරන්න ඕනේද? වචසා ಪರಿචිතා කියන්නේ කොච්චර වැදගත්ද? ඇයි ඒක වැදගත්කම ඉන්නේ? අර බුදුරන් වහන්සේගේ ධර්මයේ ඉගෙන ගන්න ඕන යමු වුණා ඕනකම ඇති වෙලා. ඇහුවා. ශ්‍රද්ධාවෙන් එළබිලා ඉගෙන ගන්නේ කා කෙරෙහිද? එතන නම් පෙන්වන්නේ ගැඹුරු ධර්මයේ කියන කෙනා කෙරෙහි. එයා ගැඹුරු ධර්මයේ කියන නිසානේ ශ්‍රද්ධාව එළබෙන්නේ. ගැඹුරු ධර්මයේ කියන කෙනා කෙරෙහි. එතකොට ඇහුවා. කන්නිමාගෙන ඇහුවා. දරාගන්නේ මොකද්ද? දරාගන්නේ මෙලෝ හතරක් තේරෙන්නේ නැති එක. දරාගන්නේ මොකද්ද? මෙලෝ හතරක් තේරෙන්නේ නැති එක. අපි දරාගන්නේ තේරෙන එකන්නේ. එහෙනම් තාම අර්ථය හොයන්න කිව්වද? කල්පනා කරන්න කිව්වද? තමයි නෑ කල්පනා කරන්න කිව්වේ නෑ. කල්පනා කරන්න තියා ඒකේ මොකද්ද කියන්නේ කියලා හිතන්නවත් කිව්වේ නෑ තාම. අනප උදාහරණයකට ගමුකෝ ගැඹුරු සූත්‍රයක් මොනවා හරි මජ්ජේ සූත්‍රය. යෝ උභන්ති විජිත්වාන මජ්ජේ මන්තාන ලිප්පති. තඹුරු මහා පුරුෂෝ සෝදර සිබ්බනි මච්චක. මෙලෝදයක් දන්නේ ඔන්න එක මත ඔක දරා ගන්න කියන්නේ. චක්කුංකෝ ආවසු මේ අජත්තික ආයතනණී කුවන්තු බාහිර ආයතන දුතියන්තු විඥාන මජ්ජේ තණ්හා සිබ්බනි. ඔය විදිහට කියනවා. දන්නේ මොනවද කියලා දන්නේ. අපි නම් ඕක කිව්ව ගමන් දරාගන්නේ. මේ ආයතන කියන්නේ මේක අරක කියන්නේ මේක මේ මැද්දට අපි දරාගන්නේ ඌවනේ. අපි අර කියපු දේ දරාගන්නේ. දරාගන්න කියන්නේ මොකද්ද? ඒ කියපු ටික විතරයි. ඒකේ තාම අර්ථයක් හොයන්න පටන් ගන්නවත් නැහැ. මොකද්ද කියලා දන්නේවත් නැහැ. කිසි දෙයක් දන්නේ නැහැ. කිසිම දෙයක් දන්නේ නැති එක ඒක දරා ගන්නවා. ඕක අපට කරන්න අමාරුයි. කිසිම දෙයක් දන්නේ නැතුව දරා ගන්න අමාරුයි. ඒ කියන්නේ බුදුරන් වහන්සේ කියපුවා කරන්න අමාරුයි. මූලික දෙයක් අමාරු වුණානේ අර ලෞකික සම්මාදිට්ඨියේදී. කරන දේ මේකත් කරන්න අමාරුයි. ඒක කරන්න ඕනේ. සද්ධාඥාතෝ උපසංකමතු වෙලා අහපු දේ කන්නිමාගෙන අහලා අහපු දේ දරා ගන්නට ඕනේ. ඊළඟට ඔන්න සුතා දත දරාගත්තා. ඇයි වචනයෙන් ප්‍රගුණ කරන්නේ? ඇයි එහෙම කෑල්ලක් බුදුරණවහන්සේ දැම්මේ? මේකේ එක ඉස්පිල්ලක්, එක පාපිල්ලක්, එක ව්‍යංජනයක්, එක රීතියක්
මොනවා හරි දෙයක් අඩු වුණොත් එහෙම මනසානුපෙක්කිතා කරලා වැඩක් නැහැ. එක ඉස්පිල්ලක් එක පාපිල්ලක් මොනවා හරි ව්‍යංජන පිළිවෙලේ වැරද්දක් ඒකේ දරා ගන්නට දේ සිදු වුණොත් එහෙම මනසානුපෙක්කිතා කරලා වැඩක් නැහැ. ඇයි බුද්ධ වචනේ නෙමෙයිනේ. ඒක ඒ විදිහටම ගත යුතු නිසා දැන් අපි කටපාඩම් කරනකොට සජ්ජායනා කරනකොට ඒක කනටත් ඇහෙනකොට මොකද වෙන්නේ? අර ඒක ඒ විදිහටම ග්‍රහණය වෙනවා. තාම අර්ථ හොයලා නැහැ. කිසිම අර්ථයක් හොයලා නැහැ. අරක ඒ විදිහටම ග්‍රහණය වෙනවා. එච්චර ටික වැදගත්. ඒ ග්‍රහණය වීම. ඒකයි බුදුරණවහන්සේ ඒක ඇතුළත් කළේ. ඒක එච්චරට වැදගත් කියලා. ඔන්න ඒක කරන්න ඕනේ. වචසා පරිචිතා. දැන් අපි එකක් හරි අඩු කරගත්තොත් එතන අපි අර කෑල්ල අරකින් තියනවා එතන තියෙනවා විඥාන ගැන අහම අතන තියෙනවා විඥාන ගැන අහම අතන සංකාර ගැන අහම අතන පටිච්චසමුපාද ගැන අහම අතන ධාතු ගැන අහම අපි මොකද කරන්නේ ව්‍යංජන ආයුව ඕනේ අපට අද ව්‍යංජන පරිය ඒකත් ඕනේ බලන්න සමහර කරුණු තියෙනවා පාලි භාෂාව ඉගෙන ගන්නකොට එකම වචනේ අර්ථ ගොඩාක් තියෙනවා එකම වචන. එතකොට අපි හිතමු දේශනාව දැම්මහම දේශනාවක් අපි ඉගෙන ගත්තාම ඒ වචනේ එතන තියෙනවා. ඒ වචනට අපි අර්ථ පහක් තියෙනවා කියලා. අර්ථ පහම ඒ වචනෙට දැම්මහමත් වාක්‍ය ගැලපෙනවා. වචන පහේ ඒ වචනෙට අර්ථ පහක් තියෙනවා නම් ඒ පහම දැම්මමත් අර වාක්‍ය ගැලපෙනවා. එතකොට දැන් අපි ඔකට මොකද්ද ගන්නෙ? අපිට ගැලපෙන දාගන කාරණාවනේ ගන්නෙ. මේකේ සියල්ලක්ම ඉගෙන ගත්තොත් නේද ඒ පරියායේ ස්වභාවයේ සෑම දෙයක්ම බලලා ඒ තේරුම් පහෙන් අදාළ තේරුම මොකද්ද මේකට ගන්නෙ කියලා ගන්නෙ. දැනගන්නෙ. නැත්තම් ඉතින් අපි හැම එකක්ම දාගෙන අපිට ගැලපෙනවනේ මේ තේරුම. අපි යන්න හරි තේරුම් ගත්තා. ගොඩක් ඒ වගේ දේවල් තියෙනවා. ඇයි ඒ? අර වචසා පරිචිත හරියට උන්නේ නැහනේ. ඉතින් අවබෝධ කරන්න බෑනේ. මතක තියාගත්ත ක්‍රමය වැරදීනේ. අපි හිතන්නේ යන්නේ මතක තියාගත්ත ක්‍රමය නෙමෙයිනේ. වෙන කැලේ ටිකක් එකතු කරලා වෙන්නේ නැහැ. අවබෝධ කරගන්න බෑ. එතකොට දැන් තාම අර සද්ධානුසාරී කියන කාරණාවට යමීමනේ අර ගුණධර්ම ප්‍රකට වීම, සක්කාය දිට්ඨිය ප්‍රකට වීම කියන කාරණා නැතුව මේ තාම අර යමු වෙන්නේ නැහැටි. ඔන්න එතකොට ඒක පෙන්නුවා. මොකද්ද? වචසා පරිචිත. මතක තියාගන්න අපි ඒක අපට කොච්චර වැදගත්ද කියන එක. අපට අද සමාජයේ විහිළු වෙන්න පුළුවන්. අපට සමාජයේ ඒව යෝව පාඩම් කර ඉන්න බෑ. අපි කොහොමද කරන්නනේ ඕන නැත්තේ. කැලලක් හරි වාගෙන. අපරව මතක තියාගෙන ඉන්න බෑනේ. අපට අර එක විහිළුවක් වගේ. අනික කට්ටිය දැක්කම මොනවා හිතයිද? අහුනහම අනිත් අයට. අපි සත්‍යයනා කරනකොට. ඒ වගේ ස්වභාවයක් එනවනේ මේ විසිලු කියන කාරණා. හැබැයි එක පදයකට අපිට ඕක ඇති වුණා නම් අපිට ඕකේ වැදගත්කම හොඳට තේරුම් ගන්න පුළුවන්. එක පදයකට ඒක සත්‍යයනා කරද්දී ඒ කාරණා ටික හිතන්න ඕන කාරණා විස්මතු වෙද්දී පුදුම සතුටක් ඇති වෙනවා. ඒක අපිට එක කාරණාවක් පිළිබඳව අපි ඕක හරියට හිතලා බැලුවොත් අපිට තේරුම් ගන්න පුළුවන්. එක කාරණාවක් පිළිබඳව. ඒතර ඔන්න මනස මොකද්ද? වචසා පරිචිතා. හරි. දැන් මේ ධර්මයේ තර්කාවචර නෑ නේද? කියන්නේ තර්ක කරන්න එපා කියනවද? නෑනේ. එපා කියන්නේ. තර්කයක් නෑ කියනවද? එහෙම කියන්නෙත් නෑ. තර්ක කරන්න එපා තර්කයක් තියෙද්දි තර්ක කරන්න එපා කියලා කියනවා නම් බුදුරණවහන්සේ අපිව බය කරලා. ඇයි බය කරලා තියෙන්නේ? දැන් අපි බය කරන සමාජ කට්ටිය අම්මෝ එපා ඕක ඉක්මවා කියන්නොත් එහෙම බොහෝ අකුසල්. දැන් අපිව බය කරන්නේ නැද්ද? අපිව බය කරනවා. තර්ක කරන්න දෙයක් හම්බෙලා අපිව බය කරනවා. ඒ කියන්නේ අර බයටනේ කරන්නේ. තර්ක කරන දේවල් හම්බෙලා බය කරලා තර්ක කරන්න නැතුව ඉන්නවා. තර්ක කරන්න දෙයක් හම්බෙනව නෙවෙයි ධර්මයේ තර්කයේ හැසිරීමක් යෙදිලා නැහැ. දැන් අර සද්ධා රුචි අනුසව ආකාර පරිත්තක්ක කියනකොට ඒ මොකද්ද? ඒ කරුණ ටිකේ ඒකේ තියෙනවා යම් ආකාරයකට පරිවිතර්ක කල්පන ඒ කියන්නේ එතන තියෙනවා මේ තර්කයකට කරුණක් ඉඩ ඇවිල්ලා තියෙනවා. ඒ ලෝකේ අතක්කවචර ලෝකේ මොන ධර්මයේද? බුදුරන් වහන්සේගේ ධර්මයේ විතරයි.
අනික කතක්කවචරද? නෑ අනික තර්කාවචරයි. ඉතින් අනික ඉගෙන ගද්දී එහෙනම් එන්නේ නැද්ද ආකාර පරිවිතක්ක කියන කාරණාව? එදෙනවා. බුදුරණවහන්සේගේ ධර්මයේ එදෙන්නේ නෑ. ඒක තර්කාවචර නෑ. තර්කයේ ඒ කියන්නේ කියපු කාරණාවෙම ඇහිච්ච කාරණාවෙම තර්කයක චරයක් නෑ. ඇසිරීමක් නෑ. කිසිම විදියකින් නෑ. කිසිම විදියකින් තර්කයේ හැසිරීමක් නෑ. ඒ තර්කයේ හැසිරීමක් නැති නිසාම දැන් මේ නිවැරදි ක්‍රමයට මේ අහන එක වැරදි ක්‍රමයට අහද්දී නම් එයාට මේ තර්කයේ හැසිරීමක් ඇති කරගෙන මේ මොකක් හරි තේරුම් ගන්න පුළුවන් ඒ කියපු කාරණාවට එක්ක නිවැරදි ක්‍රමයට අහද්දී තර්කාවචර නැහැ. ඉතින් තර්ක කරන්න බෑනේ. මොකද්ද මේ අත්තං උප්පරික්කති කියලා එකක් තියෙනවානේ. අර්ථය හොයනවා. අර්ථය හොයන්නේ අපි මොකෙන්ද? අපි අර්ථය හොයන්නේ මොකක් එක්කද? කල්පනා කරලානේ. වෙන එකකින් නෙමෙයි. මනසානුපෙක්කති. මනසින් කල්පනා කරලා. ආකාර පරිවිතක්කද මනසානුපෙක්කතිද? මනසානුපෙක්කති. තරක කරන්න දෙන්නේ කොහොමද? ඒ කියපු කාරණාවේ මොනවද එකක් අපේ පැත්තේ තියෙනවා. ගැලපෙන්න. අපේ පැත්තේ මොනවද එකක් තියෙනවා. එතකොට මොකක්ද වෙන්නේ? ආකාර පරිවිතක්ක. අන්න මේ ආකාරයක ඒ ආකාරයයි පරිවිතර්කයක් කරනවා. එතකොටනේ ඒක තේරුම් ගන්න පුළුවන් ලෝකේ පරියයි. නමුත් අතන පෙන්වන්නේ අත්තං උප්පරික්කති කියන එකත් එක්ක මනසානුපික්කති. මනසින් කල්පනා කරනවා. තරකයක්ද? තරකයක් දෙන්නේ විදියක් නැහැ නේ. ඇයි ඒ ධර්මයේ බුදුරුන්ට පමණක් ආවෙන එකනේ. තරකයක් හැසිරීමක් නොයදෙන සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙන මේ ඔක්කොම වචන වල අර්ථ ගත්තම බලන්නකෝ. සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙන ඒ කියන්නේ දැන් ඒ පෙන්නපු කාරණාව ලෝකේ තමන්ගේ අත්දැකීමක් එක්ක පෙන්නපු කාරණාවක් එක්කනේ තියෙන්නේ. ඒකට අපි ගැළපිල්ලක් නෙමෙයි කරන්නේ. අපි අද ගොඩක් ප්‍රායෝගිකයි කියනකොට අපි ගලපන්න ඕනේ ප්‍රායෝගිකයි කියලා ගලපන්න යනවනේ ප්‍රායෝගිකත්වයක් යෙදෙනවා. දෙකක්. අපි ගලපන්න යනවා. ප්‍රායෝගිකත්වයක් තමා කියන කාරණාව ගැන හෙවීමක් මූලිකව ඉස්මතු කරලා පෙන්වන දහම්පරියාය එක යනකොට ඒ යන ක්‍රමේදී වෙන්නේ මම කරනව නෙමෙයි. ඒ යන ක්‍රමේදී කියලා දෙන කාරණාව. ඒ කියන්නේ බුදුරණවහන්සේ ඒ අයට ඒ කාරණාවෙන් කියලා දෙන්නේ. කසී බාරදර කුඹුරු හාන්න කියලා දුන්නා. ඒකත් එක්ක. තව අයට තව ඒවා කියලා දුන්නා. ඇයි එයාට ඒකේ ආකාර මේ අර්ථය උපරීක්ෂණය කරනකොට ඒ අර සම්දිත්තිකයිනේ ධර්මයේ මිසක් ආය තැනකට ගිහිල්ලා කාලිකව දාගන්න නැතුව සම්දිත්තිකයි අකාලිකයි කියන දෙකම ඉස්මතු වෙන විදිහට ප්‍රතිපදාව ලැබෙන හැටි. ඕක දෙන්න දක්ෂ බුදුරයන් වහන්සේ. සම්දිත්තික බවත් අකාලික බවත් හමු වෙමින් ප්‍රතිපදාව දෙන හැටි. දැන් අපට කරන්න අහයි හිතන්න කිව්වොත් මේ කාලික ගිහිල්ලානේ. සම්දිත්තික වෙලත් නැහැ. කාලිකත් වෙලා. සම්දිත්තිකත් නැහැ කාලිකයි. අපි ප්‍රායෝගිකත්වයෙන්ම ගලපන්න යන්න කිව්වා. ප්‍රායෝගිකත්වය කේදන වැඩපිළිවෙලක් පෙන්වන්නේ. ඒතර මේ ප්‍රායෝගිකත්වයේ යෙදෙන වැඩපිළිවෙල මනසානුපෙක්කති කියන කාරණාවේ කිස්මත් වෙනවා. අත්තං උප්පරික්කති. අත්තං උප්පරික්කති කියන එකත් එක්ක අර්ථය හොයන්න තරකාවචර නැහැ. එතකොට අන තරකාවචර නැහැ මේ පැත්තත් එක්ක ගැළපිල්ලක් නැහැ. ඇයි ඒක හොයන්න යමු වෙන්නේ? ඒක හොයන්න යමු වෙන්නෙම ඒ කියපු කාරණාව යම් හෝ මොනවා හෝ කාරණාවක් ලැබීම දැන් තමන් කියන කාරණාව එක්ක අපි හිතමු උදාහරණයක් කියන්නම්කෝ දැන ගැනීම කියන කාරණාව මොනවා හරි දෙයක් මම උදාහරණයකට පෙන්නන්නම්කෝ පටවිය කියන කාරණාව. පටවිය කියන කාරණාව පිළිබඳව ධර්මයේ ඔන්න ඇහෙනවා. අපි හිතමු දාතිබ්බංග සූත්‍රය. ඔන්න හම්බ වෙනවා අර පටවි උපාදින්න පටවිය කක්කල කරිගත කියන කාරණාව. දැන් පටවිය කියලා අපට හම්බෙච්ච දැන ගැනීමක් තියෙනවා. දැන් පටවිය ගැන බුදුරණවහන්සේ පෙන්නපු පැහැදිලි කිරීමක් තියෙනවා. දැන් ඒක ඇහෙනවා. දැන් මොකද වෙන්නේ? දැන් ඔන්න ඒක හරියටම දරාගත්තා ඔක්කොම ටික අර උපාදින්න කියන වචනේ හිම අයින් කරන්න නැතුව ඔක්කොම දරාගත්තා. දැන් ඔන්න ඇහෙනවා. දැන් ඒක මොකක්ද අර්ථය හොයන්න යමු වෙනවා. දැන් මොකද්ද පටවිය කියලා අපට හම්බෙච්ච එකක් තියෙන සදගතිය කියලා. දැන් ඒක දැනගත්තා. දැන් ඔන්න ඇහෙනවා. අර්ථය හොයනවා. ඒ කියපු කාරණාව හොයන්න පටන් ගන්නකොට ප්‍රත්‍යක්ෂ ප්‍රායෝගිකව දැන ගැනීම කියන කාරණාව පටයි බව
තමා දැන ගැනීම කියන ඉදිච්ච කාරණාව වැරදි කියන ඒදිල්ල හම්බ වෙන්නේ නැද්ද? මිසක් වැරදි බව දැනගත්තා නෙමෙයි. ඒක දෙකක් ඈ. වැරදි කියලා යෙදිල්ල හම්බීමයි වැරදි බව දැනගත්ත කියන එකයි දෙකක්. වැරදි කියලා යෙදිල්ල හම්බුණා. දැන් Tamanට ලකුණක් කෝගාලා එනවද? නෑ. දැන් නැමින්නේ කාටද? කීකරු වෙන්නේ නැද්ද? ඔන්න අර ಗುಣධර්මෙ නේද? කීකරු වෙනවා. ආයි කීකරු වෙනව නේද? සුවච වෙනවනේ. මෘදු වෙනවනේ. ආයි කාටවත් මේ කියන්නේ ගුරුවරයාට ධර්මයේ කියන කෙනාට ඒකත් එක්කනේ යමු වෙලා තියෙන්නේ. ඒකත් එක්ක බුදුරණස් අනුගත වෙනවනේ කොහොමද? ඒ ගම්භීර ධර්මයනේ කියන්නේ. ඔක පටලවා ගන්න එපා. ගම්භීර ධර්මයනේ කියන්නේ. අනුගත වෙනවා. සුවච වෙන්නේ නැද්ද? තමන් එකක් ඉස්මතු වෙනවද? හරියට එක කාරණාවක් ගැන හරියම මොන ජීවිතයේදී ඒ කාරණාව අනුගත වෙලා යන්නේ නැද්ද? අද ඉගෙන ගත්තා නේද මේ අර විනය පිටකේ කතා කරනකොට ආනන්ද ස්වාමීන් වහන්සේට ඇවිදilla මහා කශ්‍යප මහ රහතන් වහන්සේගේ ගෝලයේ කියනවා මේ උපසම්පදා වෙන්න කර්මවාක්‍ය කියන්න කියනවා. එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේ කියනවා මම කොහොමද මගේ ගුරුවරයාගේ නම කියන්නේ? කර්මවාක්‍යයද? මට බෑ. ඇයි? අනේ මම නම කියා ඉඳීම මම තුල හොඳට ඉස්මතු කරගන්න ඕනේ. එතකොට මගේ ගෞරවය එනවනේ. හිතලාද බලන්න යෙදිල්ල. ඇයි? අර ධර්මයේ ප්‍රකට වීමනේ ගුණධර්ම ඉස්මතු වීමනේ. ගුරුවරයාගේ නම කියන්න බෑ. නම කියන්න බැරි තරම් භක්තිය, ශ්‍රද්ධාව. නම කියන්න බැරි තරම්. ඒතකොට කොහොම කීකරුකමද? කොහොම සුවචකමද? ඒක ප්‍රකට වෙන්නේ නැද්ද? ප්‍රකට වෙනවා. තම්බය, දැඩි බව, මතයේ අදහස්. ඉතින් සුන්නත් දූලෙලා යනවනේ ඔක ඇහෙද්දි. අදහස කොහෙද තම්බයක් ඉස්මතු වෙන්නේ? දැඩි බවක් ඉස්මතු වෙන්නේ. මොකකවත් කිසි දෙයක ගත්ත කිසි අදහසක දැඩි බවක් ඉන්නේ නැහැ. මානයක් කොහේ මානයක් ඉන්නද? සෙය්‍ය සදිස හීන එකක්වත් දෙන්නේ නැහැ. ඔක්කොම සුන්නත් දූලෙලා යනවා. යෙදෙන්නේ නැහැ. අර මොකක් එක්කද මේ වෙන්නේ? මෙන්න මේ ඇහෙන දැනදී ප්‍රායෝගික ප්‍රත්‍යක්ෂයෙන්ම ඒ දැන ගැනීම තමා කියන එක වැරදි කියලා. අර යෝනිසෝ මනසිකාරය. ඒ කියපු කාරණාව අනුව මනසිකාර කිරීම. වෙලා නැද්ද ඔක්කොම? ශ්‍රද්ධාවේ බැස ගැනීමක් යෙදෙන්නේ නැද්ද? අවස්ථා ගැන හිතන්න එපා. අපි හිතනවා ditthiyasupපටි විද්‍යාව ඔක්කොම කරලා ඉවරලා වුණ මම සද්ධාංසාරී වෙනවා. අපි ඕකත් අවස්ථාවට බෙදා ගන්නවනේ. ඒ කියන්නේ මේ කාලික ධර්මයන්නේ. මේක කරලා ඉවරනම මොන අරක වෙන්නේ? කාලිකයි නෙමෙයි ධර්මයේ. යන ප්‍රතිපදාවේද නෙමෙයි දෝක සිද්ධ වෙන්නේ. වෙන ප්‍රතිපදාවේද නෙමෙයි දෝක වෙන්නේ. හරියට කරන ප්‍රතිපදාවේද නෙමෙයි දෝක වෙන්නේ. හරියට කරන ප්‍රතිපදාවේදී වෙන්නේ. ඔන්න දැන් හරියට කරන ප්‍රතිපදාව හරියට ඉස්මතු වුණාට පස්සේ මනසානුපෙක්කති. අත්තං උප්පරික්කති. අපට එකින් පස්සේ එකක්. මේ පහ ඉවර වෙලා අර ටික. ඒ ටික ඉවරලා මේ ටික. මේ හරියට යන ක්‍රමයේදී වැරදියට යන ක්‍රමයේදී තමයි මේ පහ කරාට වැඩක් වෙන්නේ නැත්තේ. හරියට යන ක්‍රමයේදී කාලික බවක් නෙමෙයි අකාලික නේ ලැබෙන්නේ. හරියට යන ක්‍රමයේදී. ඒක මතක තියාගන්නට ඕන. එතකොට එනං මේ මනසානුපෙක්කති කියන එක අර්ථය පරීක්ෂණය කරන්න යමු වෙනවා කියන එකත් එක්ක මේක මේ ආකාර පරිවිතක්ක කියන එක නෙවෙයි. තරකාවචර කියන එක නෙවෙයි. ඒක යෙදිලා නැහනේ කියපු ධර්ම ප්‍රතිපදාවෙම සක්කාය දිට්ඨිය දුරු වෙන චින්තනයක් එක්ක ඒ පෙන්නපු ඒ දුරු වෙන ප්‍රතිපදාවක් පෙන්නපු ධර්මයේ යෝනිසමනසිකාරය උපදින්න පෙන්නපු ධර්මයේ අතක්කාවචර ස්වභාවයක් තියෙන ඒ සුන්දර අති ගහම්බීර හිතා ගන්න බැරි වචනයකින් කතා කරන්න බැරි ආශ්චර්ය වූ ධර්මයේ ස්වභාවය ඒකනේ. ඒකට ඒ විදිහට අනුගත වුණාමයි වෙන්නේ නැත්තම් නෙමෙයි. මොන දැන් මම මේ දක්වා කියපු කරුණු ටික මුල වෙනද හිතලා බලන්න මුල් කියපු කාරණා ලෞකික සම්මා දිට්ඨිය ඉඳලා මේ කරුණු ටික. ඔන්න ආකාර පරිවිතක්කේ. දැන් එහෙනම් එතනදී අර ඒ කරුණු ඒවා ඉස්මතු වෙන්න අර අසත්පුරුෂ ගති. ඒ කියන්නේ සක්කාය දිට්ඨිය දුරු කරනකොට පෙන්වන්නේ සත්පුරුෂානන්දස්සාවි කියලා. සත්පුරුෂ ධම්මකෝවිදෝ කියලා. සත්පුරුෂ කියන්නේ නේව සංඥා නාසඤ්ඤා ඇති කරගෙන ධර්මඥාන ඇති කරගෙන හුදකලා වෙලා භාවනා කරලා ඒ මොනත් අසත්පුරුෂයෝනේ. සත්පුරුෂ ගතියෙන්නේ මොකක් එක්කද? ඔය ಗುಣධර්ම ප්‍රකට වීමනේ. දැන් මාන්නේ එන්නේ නැත්තම් සෝච බව කීකර බව එනවනම් දැඩි බව ඉක්මවනවනම් සත්පුරුෂ කම නෙමෙයි දෙන්නේ. දැන් මේ ප්‍රතිපදාවේ සත්පුරුෂ බවක් එන්නේ සුතවා ආර්ය ශා วก වෙනකොට.
සත්පුරුෂ බව ප්‍රකට සුතවාරිය ශාවකෝ වෙනකොට. සත්පුරුෂ බව. සත්පුරුෂයෙක් වෙනවා. එතකන් වෙන්නේ නැහැ. එතකොට එන හැම මතවාදයක් එක්කම බලන්න වෙනවා. හැම දෙයක් එක්කම. අපි අහලා ඉගෙනගත්ත කෑලි එකතු කරගත්ත ටිකවල් තියෙනවා. ඒ සෑම එකක් එක්කම අපි ගත්තොත් ඒ කාරණාව එක්ක තමන් එකතු වෙලා ඉනවා කියන්නේ තම්බයක් නෙමේද? තමන් එකට දැඩි වෙලා නැද්ද? දැන් අපි ඒකත් එක්ක හසදන්නේ නැද්ද? දැන් අලුතින් අහනවද? දැන් සද්ධාවෙන් යොමු වෙලාද? සංයමයෙන් කටාරන් යොමු වෙලාද? ආකාර මේ වචන පරිචිතා කරලාද? මනසානුපෙක්කිතා යෙදෙනවද අත්පරීක්ෂ? ඉතින් එහෙම කරන්න ඕනේ නැහැ නේ අපිට තේරෙනවා නම් ඒ ටික අපේ ආකාර පරිවිතක්ක සිදු වෙනවා නම් මොකටද ආයි කරන්නේ ඒක? ආකාර පරිවිතක්කයක්. ඔන්න යෙදෙන්න විදිහක් නැහැ. මනසානුපෙක්කිතයි කරන්නේ. මනසානුපෙක්කිතා කරනවා. අර්ථය හොයනවනේ. ඇයි දරාගත්තේ? ඒ දරාගත්ත වචන හොඳට කටපාඩම් කරගත්තා. දැන් කටපාඩම් කරන්න අවශ්‍ය නැහැ පොඩි දෙයක් තිබ්බනම් මේ ගොඩක් වෙලා යන්නේ නැහැ මහා ප්‍රඥයන්ට පොඩි ටිකක් නේ. දැන් අතීතයේ භික්ෂුන් වහන්සේලා මෙවුවා ඒ කාලේ අවබෝධ කරේ ඒකනේ. පොතක් තිබ්බේ නෑනේ ලියලා. අද වගේ රෙකෝඩර් වල තිබ්බෙත් නෑනේ. මොකකවත් නෑනේ. කටපාඩම් නිමෙදිටි. ඔව්වා ඔය මිහිරි ඔය මහා ගහම්බිර ධර්මයේ සජ්ජායනා කර ඉන්නකොට කටපාඩම් කරන්න මොනව වෙන්නේ නැද්ද? මතක තියාගන්න කරන්නේ. ඒකත් එක්කම ඒ කොච්චර භාග්යක් හිතන ලැබිලා තියෙනවද? ඒ කටපාඩම් කිරිල්ලත් එක්ක. කොච්චර වැදගත්ද නම් ඒ කටපාඩම් කිරිල්ල. වචනයෙන් ප්‍රගුණ කිරිල්ල. එතකොට දැන් අපි ගොඩක් දැන් අපට ගොඩක් දැනගන්න වෙනවා කටපාඩම් කරන එක. ගොඩක් කරන්න වෙනවා. හොඳට බලන්න අපේ ජීවිතේ අපි ටික හරි මේ කාරණා පිළිබඳව ඒ සජ්ජායනා කිරිල්ලේ කටපාඩම් කිරිලි කරන්න. මේකේ එකක් හරි අඩු වුණොත් වෙන්නේ නැහැ. අපට විශේෂයි. අපි සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ වගේ දාරුචීරිය වගේ අය නම් වෙයි. අපි එහෙම හිතන් ඉන්නවනම් ප්‍රශ්නයක් නැහැ. අපි මේ පෙරලා අවබෝධ කරනවා නම් අවබෝධ කරන අවසාන ටිකක්. එහෙම අයට ඔක කොහොම කරන්න වෙයිද? කොහොමනම් ඒකේ කටපාඩම් කිරිල්ලත් එකේ නවල් භාවයට යොමු වෙන්න වෙයිද? අපි නමුත් ඔක හලනවානේ. තාක්ෂණයේ දියුණු නිසා හලනවා. ලිඛිත භාෂාවක් තියෙන නිසා හලනවා. ඒ කියන්නේ අපිට සකස් වෙලා තියෙන ධර්ම අවබෝධ කරගන්න පුළුවන් වෙන පරිසරයක් යන්නද බැරි වෙන පරිසරයක් යන්නද? පරිසරයේම බැරි වෙන පැත්තකට යන්න යමු වෙලා. පරිසරයේම යමු වෙලා බැරි වෙන පැත්තකට යන්න. එතකොට ඔන්න ඔය කටපාඩම් කිල්ල සජ්ජායනා කිල්ලත් එක්ක ඔන්න ආකාර පරිවිත මේ මනසානුපෙක්කිත කියන පැත්තට යමු වෙනවා. දිට්ඨිය සුප්පටි විද්‍යාව වෙනවා. මොකද්ද දිට්ඨිය සුප්පටි විද්‍යාව වෙන්නේ? සුප්පටි විද්‍යාව වෙන්නේ. ධර්මයේ එක්කනේ. ඒ ධර්මයේ දිට්ඨිය කියන්නේ. ඒ ධර්මයේ දකින්න විදියනේ. එතකොට මේ ධර්මයේ දකින්න විදිය ආකාර පරිවිතක්ක කරනවත් එක්ක මොකද්ද වෙන්නේ? ආකාර ධර්මයට අනුධර්මයක් දැස ගැනීමක් වෙනව නේද? ධම්මනිච්ඡානක්ඛන්තියට. ඒ ධර්මයට නිඥානයක් වෙනවනේ. අනුලෝම කන්තියක් බවට පත් වෙනවා. අනුලෝම බවට පත් වෙනවනේ. දකින්න කෝණේ, දිට්ඨිකෙන් දකින්න කෝණේ යන්නේ. සුප්පටි විද්‍යා. මනාව ඒකත් එක්ක. ඒ පෙන්නපු එකත් එක්ක. මනාව දැන් මේ පෙන්වන්නේ හොඳට මතක තියාගන්න නිවැරදි වෙන ප්‍රතිපදාවක එකත් එක්ක වෙනවනේ. දිට්ඨිය සුප්පටි විද්‍යාව වෙනවා. ඇයි? මනසානුපෙක්කිත. දැන් මොකද්ද තමා වැරදි? මොකද්ද බැසගත්? සද්ධා බැසගත්තා. දැන් ධම්මානුධර්ම වෙන්නේ නැද්ද? තමාද කරන්නේ? නෑ ධර්මානුධර්ම වෙන්නේ. තමානේ මේ කියන්නේ ධර්ම අනුධර්ම වෙනවා. දැන් මේ ධර්ම අනුධර්ම වෙනවා. තමා කරනවා නෙමෙයි. සක්කාය දිට්ඨිය කියන කාරණාව ප්‍රකට වෙලා. දැන් උන අනිත්‍යයිලු කාටද මට හම්බෙලා. එහෙමද වෙන්නේ? නෑ. අනිත්‍යයි කියන ස්වභාවය ප්‍රඥාව එක්ක ශ්‍රද්ධාවෙන් බැස ගැනීමට යමු වුණා. ප්‍රඥා මත්තසෝ තියෙනවනේ. පඤ්ඤාය මත්තසෝකාරී. බැස ගැනීමට සිද්ධ වුණා. ශ්‍රද්ධාව පිහිටියා. මේ ක්‍රමයේ නේද බුදුරණවහන්සේ පෙන්වන්නේ ධර්මය ඉගෙන ගන්න වෙන ක්‍රමයක් පෙන්නනවාද? අපේ ධර්මයේ දැන් අපි අහන්නේ ධර්මයේ අහනවනේ. ඉගෙන ගන්නකොට ඔය ඉගෙන ගන්න ක්‍රමේ හැරෙන්නට එක බණ පදයක් කෙරෙහි බහුසුත කියන්නේ මොකද්ද? බහුසුත කියන්නේ එක බණ පදයක් කෙරෙහි ඔය පහ තියෙනවා නම් බහුසුතයි. සේක ධර්ම හැටියට කියන්නේ. සද්ධා, සීල, සුත, ත්‍යාග, පඤ්ඤා, සුත මොන සුතද? බහුසුත. කොයි බහුසුතද?
එක දහම් පදයකට ওই බහුසුත භාවය. පඤ්ඤා වෙන්නේ නැද්ද? පඤ්ඤා වෙනවනේ. හැබැයි එක දහම් පදයකට තියෙන්නට ඕනේ. නැති වුණොත් වෙන්නේ නැහැ. එහෙනම් බලන්න මේ කරුණු වෙන්වීම වශයෙන් මේවා තියෙන හැටි. දැන් මම අද මේ පෙන්වන්නේ මේ අද අපේ ඇතිවෙච්ච ධර්ම කාරණු සාකච්ඡාවක් එක තමයි මට මේ කරුණු ටික ඉස්මතු කරන්න හිතුනේ. එතකොට මේ බලන්න බුදුරන් වහන්සේ ඉගෙන ගන්න කියපු ක්‍රමේ සහ ඉගෙන ගන්න යොමු වෙන විදිය ධර්මයේ අපට කරන්න මූලික පුළුවන් තැන ඉඳලා යොමු වෙන විදිය. එතන ඉඳලම වැරදුනා නම් අවසානයේ දක්වා හරියන්නේ නැහැනේ. මම ඒක අර මුලින්ම පැහැදිලි කරේ වන්දනා කරන තැන ඉඳලම අපට කරන්න පුළුවන් මූලික තැන ඉඳලම අපි කරන්නෙම තමන් රකින්න. ඒකෙත් තමන් රකින්න කරනවා. දැන් ධර්ම ඉගෙන ගන්න හිතනවා නෑ නෑ දැන් ඔබ කරාට වෙන්නේ නෑ. පාත්‍රාකට වෙන්නේ නෑ. ඒ නිසා අපි ඒව කරන්නේ නෑ. දැන් අපි ධර්මයේ ඉගෙන ගන්න මේ. මොකටද? අනේ ඉතින් අරකෙත් තමන් රකින්න කරේ මේකෙත් තමන් රකින්න කරන්නේ. ධර්මයේ ඉගෙන ගන්න. අරකට අයින් කරනවා. ඒ පිනත් අයින් කරනවා. එතනත් තමන් රකින්න එක නේද සංවේග ඇති කරගන්න කරාන. ඉස්සරහට අන්න මෙතනත් ධර්මයට මේ ඒත් එක් කරනවා. ඒත් එකට යමු වෙනවා. ඊළඟට අපි දන්නවනේ අකුසල් කුසල් කියන එක ප්‍රාණඝාතය සොරකම ආදී මේ කරනවා. ඒක හරි. ඒක ලෝකෙත් පෙන්නනවනේ. බුදුරණවහන්සේ නමක් ලෝකේ නැති වුණා. බුදුරණවහන්සේ පෙන්නන කාරණාවත් එක්ක බැලුවොත් එහෙනම්. ඒ බුදුරණවහන්සේ ආවෙනික කාරණාවත් එක්ක. මේ කරුණු වාක්‍යතුන් වහන්සේ පෙන්වන්නේ මොකක් එක්කද? හරියටම පෙන්වන්නේ සමාජ සංගතනික කාරණාවත් එක්කනේ. සමාජ සංගතනික කාරණාවත් එක්ක සීලී පුරණ එක පෙන්වන්නේ හරියටම බුදුරණවහන්සේ. එහෙනම් ඒකත් එක්ක අනුගත කරගන්නවනේ. අපි මාන්නින් යමක් කරන්නේ නැතුව. තමා රකින්න කියන කාරණාව ඉක්මවල. ඒත් ඒකත් එක්ක යමු වෙනවා. ඇයි උපෝසත සිල් රකින්නේ? ඇයි උපසම්පදා වෙලා පැවිදි උපසම්පදා වෙන්නේ? ඒත් ඒකට අපි මේ හැම දෙයක්ම ගන්නේ මොකක් එක්කද? හොඳට හිතලා බැලුවොත් තමා රකින්න. තමා රකින්න. ධර්මයේ ඉගෙන ගන්නේ. ශ්‍රද්ධාව කියලා එකකට යොමු වෙන්නේ. ශ්‍රද්ධා මත්තම් පේමත්තම් ඉන්නෙත් නැතුව ශ්‍රද්ධාව කියලා එකට යොමු වෙන්නේ. ඊළඟට සිල් රකින්නේ. අකුසල ධර්මයන් දුරු කරන්නේ. හරි ඒක කරන්න ඕනේ. තමා රකින්න. හැබැයි දැනගන්න ඕනේ අපට එහෙනම් බුදුරණවහන්සේ අවශ්‍ය නැහැ කියලා. අපි දැනගන්න ඕනේ එහෙනම් බුදුරණවහන්සේ අවශ්‍ය නැහැ කියලා. බුදුරණවහන්සේ අවශ්‍ය නැති නිසානේ අපි ඒ දේ විතරක් කරන්නේ. ඇයි අපට බැරි අර විදිහට මූලික තැන ඉඳලා පටන් ගන්න? හැම එකක් එක්කම. දානයකදී, අතහැරීමකදී, වන්දනාවකදී, සෑම එකකදීම. බලන්න කොච්චර සුන්දර ගුණධර්ම ජීවිතයක් යමු වෙනවද? අති සුන්දරයි. බලන්නකො මූල තැනට යමු වෙනකොට තමා ගැන අවධානය යොමු වෙලා අකුසල් ප්‍රහාණයක ආධ්‍යාත්මික කෙලෙස් අපි මම සත්තු මරන්නේ නැහැ ඕන් හරි මම ඒ අකුසලෙ අපි ආධ්‍යාත්මික මම සත්තු මරන්නේ නැති කෙනෙක් තම්බය දැඩි මානෙ මම සත්තු මරන්නේ නැති කෙනෙක් මම උපසම්පදා සිල් රකින්න කෙනෙක් මම උපෝසත සිල් රකින්න කෙනෙක් අකුසල් දුරු වෙනවද ලෝකේට හරි තමාට නැහැ බුදුරණවහන්සේ කියපු කාරණා යෙදිලා නැහැ මම හොඳට ධර්ම ඉගෙන ගන්න කෙනෙක් තම්බේ ඊළඟට මානෙ හීන සදිස සෙය්‍ය මානෙ කෝ අර අකුසල් දුරු වෙන එක කෝ කෙලස් දුරු වෙන එක ඊළඟට දැන් මම අදත් කිව්වා කොරෝනා එකේදී අපි සමහර කට්ටිය බය වෙනවා නෑනේ අපි නම් බය නෑ අපි නම් ඕල්ලාවක මැරෙන්න කැමති ඒත් තම්බේනේ මානේනේ අපි බය නෑනේ අනේ මැරලා කියන හොඳයිනේ අපි බය නෑ ඒක ගොන් එකට වෙන වචනයක් කියන්න දෙකන්නේ එච්චර ගොන් එච්චරම මොඩයි ඒ බය නැති බව ප්‍රතිපදාවේදී ලැබෙන්නේ අපි එච්චර අර මාන්නයක් ඇති කර ගන්නවා බලන්න කොහෙන් ගියත් මොන පැත්තකින් කැරකුණත් වෙන්නේ මොකද්ද කියලා ඒකේදී සංවේගයක් නැති කරගatiya යුත්තේ අයියෝ බැරි වුණා කරගන්න එහෙනම් මම මේකට යමු වෙන්න ඕනේ අපි කියනවා නෑ මම බය නෑ. ඇයි බය නැත්තේ? මම හරිනේ කරගෙනනේ. ඔය නිසානේ. එන දේ නිසා නෙමෙයිනේ.
ඒත් මාන්නේ. බලන්න මේ ප්‍රතිපදාවේදී මේ කෙලෙස් දුරු වෙන හැටි, මගට යන හැටි පතන්න ඕනේද? අනේ මම රුවන්වැලිසෑය වැන්දා, මම මේ 40 ස්ථාන වැන්දා, මම නිවන් දකිවා. වෙයිද? කල යුතු විදිහට කරන්නේ නැහනේ. වෙන්නේ මම ධර්මයේ ගොඩක් දන්නවා. වෙයිද? වෙන්නේ නැහනේ. කල යුතු විදිහට කරන්නේ නැහනේ. කල යුතු විදිහට ඒ දේවල් කරන්නත් අමාරුයි. ඔන්න එහෙනම් අපි බලන්න ටික ටික බලන්න ඕනේ. අපි ඒ ආධ්‍යාත්මීය කෙලෙසුත් ඉක්මවන දෙයක් මේ ධර්මයේ සිද්ධ වන්නේ. කෙලෙස් වැඩි වෙන එකක් නෙමෙයි. ඒ කෙලෙසුත් ඉක්මවමින් ප්‍රතිපදාව ප්‍රකට වෙනවා. ඉතින් ඒ නිසා මට අද ඔය විශේෂයෙන්ම අර කාරුණු ටික තමයි මතක් කරන්න ඕනකම තිබුණේ මේ සද්ධා රුචි අනුසව ආකාර පරිවිතක්ක දිටි නිච්චානක්කන්ති සහ සද්ධාවෙන් ඉලබි සුතාවතස පරිහිතා මනසාන පික්කජ දිට්ඨිය සුප්පටි විද්‍යා කියන කාරණාව නිවැරදිව ඉදීමෙන් ප්‍රතිපදාව විශ්මත වෙනවා කියන එක. ඉතින් ඔන්න ඔය ටික අපි හොඳට කල්පනා කරන්න. මේ කරුණුත් මම හිතනවා සංවේගයකටපත් වෙනවා නම් උත්සුකයක් ඇති වෙයි කියලා. සංවේගයකටපත් වෙන්නේ නැතුව වුණොත් එහෙම එක පැත්තකින් උද්දාමයක්, එක පැත්තකින් පිට වැටීමක්. ওই දෙක වෙනවා නම් ඒ වෙන්නේත් නැහැ. ওই දෙකම නැතිව සංවේගයකින් අපි මේ ලැබුණු අවස්ථාව කොයි මොහොතක නැති වෙයිද දන්නේ නැහැ. කොයි මොහොතක ලැබුණු අවස්ථාවකින් මෙහිමහර ලැබිච්ච අවස්ථාව. ඒ අවස්ථාව නැති වුණොත් ඊළඟ ජීවිතයක වෙයි කියලා හිතන එක තරම් මෝඩකමක් නැහැ. ඒ තරම් මෝඩකමක් නැහැ. එයි අර පෙස්සටත් බැරි වුණා නම් හොතපොන්ට හැකියාව තිබිච්ච කෙනාට බුදුරණවහන්සේ ජීවමානව ඉස්සරහා ඉදි ධර්මයේ හද්දි. ඇයි බැරි වුණේ? කී කරුණේ තමන්ගේ මතයේ වැඩි වුණා ඉස්සරහට ගියානේ. අර සිටුවරුන්ට බැරි වුණා නම් අනාගාමීන්ට හැකියාව තියෙද්දි බුදුරණවහන්සේ ජීවමාන වින්නේද්දි අර හතර බැරි වුණා නම් මේ බුදුරණවහන්සේ ඉද්දි හැකියාව තියෙද්දි පින ඔක්කොම මෝරලා තියෙද්දි බැරි වුණා. අපි හිතනවා අපට පුළුවන් ඊළඟ ජීවිතේ. අපි ධර්මයට යමු නොවෙන්න හැම පැත්තම අපට සකස් වෙනවා. මේකට තියෙන්න ඕන පින්වතුනි අසාමාන්‍ය කැපකිරීමක්. අසාමාන්‍ය කැපකිරීමක් තියෙනවා. හැබැයි මේ කැපකිරීම තිබිය යුතු විදිහට. අපි කැපකිරීම කියන එක සාධාරණීකරණය කරන්න හොඳ නැහැ කලබලයට. කැපකිරීම ඒ ಗುಣධර්ම වැඩෙමින් ඒ විදිහට තියෙනට ඕන. එහෙම වුණොත් පමණි මේ තථාගත ප්‍රතිපදාව අපට යොමු වෙන්න පුළුවන්කමක් ලැබෙන්නේ. මේ සෑම දෙයකටම අපට අමාරුලා තියෙන්නේ. අපි අපේ තියෙන නොහැකියාව කියන එකම නෙමෙයි. ඒ කියන්නේ අපට ධර්මයේ හිතන්න නොහැකියාවක් තියෙනවා කියන එකම අපි දාගන්නවනේ. එතනිනුත් අපි දාගන්නවා මොකකටද? මන්දෝත්සාහි වෙන්න, සංවේගය ඇති කරගන්න නැති වෙන්න. පින නැතිකමම නෙවෙයි. ඒකත් අපි දාගන්නවා මොකටද? මන්දෝත්සාහි වෙන්න, සංවේගය ඇති නොවෙන්න. වයසට යෑම කියන එකම නොවේයි. ලෙඩ විලා අමාරුකම කියන එකම නොවේයි. මේ ඔක්කොම මොකද කරන්නේ? අර කුසීතවත් සූත්‍රය බලන්න. අපි කරා මං හිතන්නේ කුසීතවත් සූත්‍රය. ඒකම නෙමෙයි. කෙලස්. අපි කෙලස් වලට පහර දෙන්නේ නැහැ. කෙලස් හොයාගන්නේ නැහැ. අපි යොමු වෙන ක්‍රමේ වැරදි. අපට දැන් පින කියන කාරණාව යම් පමණකට ලැබෙලා නැද්ද? ධර්මයේ ඇහෙන්නයි මනුසත් බව ලැබිලා. හිතන්න පුළුවන් හැකියාවක් අපට ලැබිලා නැද්ද? ලැබිලා. ධර්මයේ ඇහෙන්නේ නැද්ද? ලැබිලා. මොකද්ද ප්‍රශ්නේ? යට වෙලා අපි කෙලෙස් වලට. ප්‍රධාන කෙලෙස් තුනක් තියෙනවා. බුදුරණවහන්සේත් ඒකයි පෙන්නන්නේ. ඒ තමයි මානය, අකීකරුකම, දැඩි බව. ප්‍රධාන කෙලෙස් තුනක්. ඔය කෙලෙස් තුන එක තමයි සම්පූර්ණ මේක වැහිලා යන්නේ. ඒත් එක හිතන්න පුළුවන්කමත් එන්නට ඕනේ. ඉතින් ඒක නිසා මේ අර দমনය කරන්න යමුනහම ඒක කොහොමනම් සිදු වෙන්නට ඕනද හරියට দমনය වෙන්නේ.
ඒ සාමාන්‍ය කෙනෙක් দমনය කරන්න හිමනම් මේ ලෝකෝත්තර මාර්ගයකට দমনය වෙන්න කොහොම අපි හික්ම විය යුතු වෙයිද? ඒ නිසා ඒක හොඳට හිතන්න. හොඳයි නම් පැයකට ආසන්නව පැයක් විතර කරා මේ ටිකෙන් පොඩි වෙලාවක් අපි කතා කරමු. ත්‍රිවංශ සරණයි. ත්‍රිවංශ සරණයි සර්. මේ පොඩ්ඩක් ආකාර පරිවිතක්කය සහ මේ මනසානුපෙක්ඛිතා කියන කොටස අපහො පොඩ්ඩක් පැහැදිලි කරන්න පුළුවන් සර්. පුළුවන් නම් උදාහරණයක් අරගෙන පොඩ්ඩක් ත්‍රිවංශ සරණයි. මනසානුපෙක්ඛිතා කියනකොට දැන් එතන විතක්ක කියන දැන් ආකාර පරිවිතක්ක නම් විතරක කරලා ආකාර කියන යම් කිසි ආකාරයක් එක්කනේ එදිලා තියෙන්නේ. දැන් අපි හිතමු මම අර බිලි දිවල් උදාහරණයකට පැහැදිලි කරේ. ඒකට වඩා ඇත්තට වෙනම උදාහරණයක් ගත්තා නම් ගොඩක් හොඳයි. දැන් අපිට මොනවා හරි අපි ධර්මයේ කාරණාම ගමුකෝ. පඨවි කියන කාරණාවක් ගත්තාට පස්සේ පඨවි කියන එකේදී අපිට තද ගතියක් හම්බෙලා. ඇත්තනේ. තද ගතියක් එදිලා. එතකොට දැන් මතකද දන්නේ මේ ළඟදී සූත්‍රයක හම්බුණා 이르දි පිළිබඳව අංගුත්තර නිකාය 4 පෙන්නවා. 이르දිමතුන් පෙන්නනවා ඉර්ධිමතුන්ට අර දර කොටින් පටවි භවයක තියෙන නිසා ඒක මුල් කරගෙන හිත වඩන්න පුළුවන් කියනවා. ඇත්ත නෙමෙයි දෙක. දැන් අපි පටවි තේරුම් ගත්තා. අරකෙත් එහෙම එකක් විග්‍රහ කරනවා. එතකොට මේකත් එක්ක ආකාර පරිවිතක්කයක්. ඒ ආකාරයේ එක්ක විතරකයක් තියෙනවා. එතකොට දැන් මේ දෙකේ සම්බන්ධයක්. මේකයි ඒකයි. ඒක අපට ඒ සම්බන්ධයත් එක්ක ඒක හරි. හරි බවත් හම්බුණා. ඒ පටවි හැබැයිකම තියෙනවනේ. ආපෝ තේජෝ වායෝ ඔක්කොම ගැන කිව්වනේ. ආකාර පරිවිතක්කය. එතකොට දැන් අපිට බුදුරණවහන්සේ ඊතරණ ප්‍රතිපදාවේ ධාතු විභංග සූත්‍රයේ පටවි ගැන කියනවා. දැන් අපි පටවි කියන එක තද ගතිය කියන එකක් දන්නවා. පටවි තද ගතිය. දැන් ඔන්න ඒකේ කියනවා. ඒකේ ඔන්න කියනවා අජ්ජත්තං කක්කලං කරිගතං උපාදින්න. එනක මතක තියාගත්තා. වචනෙන් ප්‍රගුණ කරලා හොඳට දැන් මතකයි. හරි. අජ්ජත්තං කියන තමා කියන එකනේ. කක්කලං තද ගොරෝසු හරි. උපාදින්න උපාදානී. දැන් කියපු කාරණාව මේකත් එක්ක මේ යෙදෙන්නේ. මේ කියන කාරණාවත් එක්ක. දැන් මොකක් හිතද්දිද? මනසින් හිතන්නේ. ඒක හිතනවා. ඒක හිතනකොට මේ පටවි කියන එකට ඒක අර ඉදිල්ල එන්නේ නේ. ඇයි ඒක අර තරකේ හැසිරීමකට ඉඩක් දීලා නේ. හැබැයි ඒක හරි. සද්ධාවට යමුනේ. ඒක හරි. කල්පනා කරනවා. මනසින් කල්පනා කරනවා මොකද්ද? මොකද්ද මේ කියන්නේ? දැන් ඒක මහා ප්‍රඥේකට දිට්ඨිය සුප්පටි විද්‍යාව වෙලා ඊතර වෙන්නම ඇති. දැන් එහෙම නැති වුනහම නතර වුණා. කල්පනා කරන්නේ. මදි. තව එකක් අහනවා. තව විදියකින්. තව එකක් අහනවා. තව ඔය විදිහට අහන්න වෙනවා. එහෙම නැතුව දැන් ඔන්න ඔක අහන්න යමු වුණාම ආකාර පරිවිතක්ක මේ මනසානුපෙක්ඛති කරන්න මූලික යමු වුණාම මූලික අපට ගත්තොත් මූලික යමු වීමක් ඔන්න දෙකක් තියෙනවා. ඒක එක යමු වුණාම අර ආකාර පරිවිතක්ක කියලා නැත්නම් අර මේ කල්පනාවත් ගැළපිල්ල කියන එකක් ඉදිලා නැහැ. හැබැයි අරකම හොයනවා. හැබැයි ඒක ඒ විදිහට හොයන්න හේතුන අර රසා වචසා පරිචිතා කියලා ඒ කාරණාව ඒ විදිහටම යමු වෙච්ච නිසා දැනගත්ත නිසා. නැත්තම් ඉතින් ආය ගලපලා දානවනේ. ගලපන්න විදිහක් නැහැ. දැන් ඒක හොයනවා. ඒක හොයන්න හරියට යමු වෙච්ච තැනදී මේ කාරණාවට මේ පටවි කියන කාරණාවට මොකද්ද ප්‍රශ්නයක් එනවා. ඒ දැන ගැනීමට. ඒක වැරද්දක් කියන කාරණාව ප්‍රකට වෙනවා. ආය අරක හොයන්න ඕනේ. මේක වැරද්දක් කියන ප්‍රකට වෙනවා. හැම වෙලෙම මෙහි වැරදි හොය අර හෙවිල්ල. ඒකට අනුව කල්පනාවක් එදෙනවා. අන්න එතකොට මනසානුපෙක්ඛති ආකාර පරිවිතක්ක තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තව කාරණයක් පොඩ්ඩක් ඒක මම දැනගන්න. දැන් අර ශ්‍රද්ධා රුචි අනුසා ආකාර පරිවිතක්ක දෙකෙන් ඉච්ඡානක්ඛන්ති කියන
ඒ ක්‍රමයේදී ඒ ප්‍රතිපදාව එතකොට හැම වෙලාවෙම අර මේ ඉදමෙම සත්‍යම් මොගමඤ්ඤං කියලා සත්‍ය හොයන පැත්තෙන් එළියට යෑමක්මද ඒ කියන්නේ පිහිටා සිටීමකටමද යොමු වෙලා තියෙන channels තරස්ස. මට ඒක තේරුන්නේ ආයතරයක් කියන්නේ. ඒ කියන්නේ සංස දැන් ශ්‍රද්ධා රුචි අනුසව ආකාර පරිත්‍යාග දිට්ඨිනිච්ඡානකන්ති කියලා විස්තර කරනවානේ. එතකොට ඒ කියන විදිහට යමක් වඩනවා නම් හරි ඒ කියන විදිහට අපි ධර්මයේ තේරුම් ගන්නවා හෝ යොමු වීමක් තියෙනවා නම් ඒ කියන්නේ අපි අර සත්‍ය සොයන පැත්තෙන් එළියට ඇවිල්ලා අර ඉද මේව සත්‍යං මොගමඤ්ඤං කියන විදිහට යමක පිහිටා සිටීමක්මද අර කරුණු පහ යෙදෙනවා නම් සිද්ධ වෙන්නේ කියන එක සංස පොඩ්ඩක් පැහැදිලි කරගන්න. ඒකෙදි ඇත්තටම මේ ඒක තව ටිකක් එක වෙන්න නිරවුල් වෙන්නට ඕනේ. දැන් ඒ විදිහට වෙනකොට අර යොමු වෙච්ච කාරණාවෙම අඩුවක් තියෙනවානේ. ඒ කියන්නේ යොමු වෙච්ච කාරණාවෙම අඩුවක් කියන්නේ හරියට මේකට යමු වුණා නම් ඉදමේව සත්‍යම් මොගමඤ්ඤං කියන කාරණාව යෙදෙන්නේ නැහැ. සද්ධාවෙන් යොමු වෙලා සුතාස වචසා පරිචිතා කියන කාරණාව ඉස්සරහට යනවා. මොකද තරකාවචර නැති නිසා. තරකාවචර යෙදීමක් නැති නිසා. ගම්බීර ලෝකෝත්තර නිසා. එතකොට එහෙම නැතුව ඇහෙද්දි අනිවාර්යයෙන්ම අර සද්ධා රුචි අනුසව ආකාර පරිත්‍යාග දිටිනිච්ඡානක්ඛන්ති කියන කාරණාවට යොමු වෙලා ඉදමේව සත්‍යම් මොගමඤ්ඤං කියන කාරණාවට යොමු වෙන්නේ. හැබැයි ධර්මයේ හෙද්දි ඔය කරුණු පහ එක ඉදමේව සත්‍යම් මොගමඤ්ඤං කියන එක යෙදෙන්නේ නැහැ කියන කාරණාවක් කියන එක කතා කරන්න බෑ. මොකද ඒ වැඩපිළිවෙල නෙමෙයි ඒකෙදි වෙන්නේ. ඇයි ඒ වැඩපිළිවෙල යෙදෙන්න බැරි වෙනවා අර ධර්මයේ අතක්කාවචර නිසා, ගම්භීර නිසා. එහෙමනම් ඒ අහන ක්‍රමේ සද්ධා රුචි අනුසව ආකාර පරිත්‍යාග දිටිනිච්ඡානක්ඛන්ති එක යොමු වෙලා යන තැනදී ඉදමේව සත්‍යම් මොගමඤ්ඤං කියන කාරණාව එක යොමු වෙලා තිනවා. මොකක් හම්බ නොවෙච්ච නිසාද? ගම්භීර දුද්දස දුරනුබෝධ සන්තපණිත නිපුණ පඬිතු වෙන විදිහ අතක්කාවචර හම්බ නොවෙච්ච නිසා. එහෙම හම්බ වුණ විදිහට ධර්මයේ ඇහුණා නම් ඒකයි අර මුල් ටික වැදගත් වෙන්නේ. සද්ධා දැන් අපි හිතමු ඇත්තටම ඔය ඉගෙන ගන්න ක්‍රමයේ අනිත්‍යවලත් ඉගෙන ගන්නවනේ. දැන් ධර්මයේ තරදීදියට ඉගෙන ගන්න එක තියෙනවා සද්ධා එළඹිලා සුතාසවචන මනසාරමික දිට්ඨිය සුප්පටි විද්‍යා කියන එක. එතකොට එතනදිත් එහෙනම් දෘෂ්ටියකට යන එකක් තියෙනවනේ. එහෙනම් එතන ඉදමේව සත්‍යම් මොගමඤ්ඤං කියන කාරණාවට යෙදෙන්නේ. එහෙනම් එතන ඒ කරුණු පහ යෙදෙනකොට අර මොනවයින් හරි පහම නෙමෙයි සද්ධා රුචි අනුසව ආකාර පරිත්‍යාග දිටිනිච්ඡානක්ඛන්ති කියන මොකකට හරි යමු වෙලා අන්න ඉදමේව සත්‍යම් මොගමඤ්ඤං කියලා ඉඳලා. ඇයි අර කර ඒ පිළිවෙල ගම්භීර ලෝකෝත්තර ශුන්‍යතා ප්‍රතිසබ්බ නැත්නම් මේ අතක්කාවචර කියන කාරණාව එක නෙවෙයි. එයා ඒක ඉගෙන ගන්න පෙළඹුණේ. එහෙනම් බලන්න හැකියාව කියන එක. ඒ හැකියාවත් සහ ඒ හැකියාව ප්‍රකට වීමේදී ඒ ඕනකමත් එක්ක ඒ හැකියාවත් එක්ක ඒක ප්‍රකට වීමේදී අර සත්‍ය ගවේෂී සත්‍ය රකින්න චින්තනයත් ඒ චින්තනයේ හරි ධර්මයේ අහනකොට අර කාරණා ආකාර පරිත්‍යාග ආදී දේවල් නොයේදී අර ගුණධර්ම ප්‍රකට වී සක්කාය දිට්ඨිය ප්‍රකට වී සද්ධාව බැසගෙන ප්‍රතිපදාව ඉස්මතු වෙනවා. ඉතින් වෙන්නේ අරක තමයි. ඉක්ම වෙනවා. හැබැයි ඒකෙත් සද්ධා මේ සුතාවචත බලසිත මනසාරමික දිට්ඨිය සුප්පටි විද්‍යා කියන එකක් තරකාවචර බවක් එක්ක. එදිලා. ඒක නියාලා පරිදි දෙයකට යොමු කරනවා කියලා කියන්නේ. ඒකත් වැටහිලා. ගැළපිලා. එහිමත් වෙලා. ඒක බලන්නකො එහෙනම් මේ අයියේ ඊතර වෙනවා කියන කාරණාව තමා දැන් මේක ඉදලා තියෙන තමා කියන එකත් එක්කනේ. තමා කියන එකත් එක්කම ඉදලා තියෙන්නේ. දැන් මම ඊතර කරන්න දැන් අපි හිතමු කොහෙන් හරි මොකකින් හරි එක එක පුජ්‍යලයට ලකුණක්. දැන් ඔන්න මට. දැන් තව කෙනෙකුට. දැන් එයා ඉගෙන ගන්න එයාට නිමෙද ලකුණක් එන්නේ. ඉතින් එයාට ලකුණක් එනවා නම් අර ditta dhamma nibbana කියන එකක් තිබ්බ අර විනාශේ පනවන උච්ඡේදය කියන එක අර සංඤී අසංඤීතත් වඩා ඉහළ පැත්තමකින් පෙන්වන්නේ. එතකොට උච්ඡේදය කියන කාරණාව ඊට ඉහළයි ඊළඟට ආයේ ditta dhamma nibbani. ඒ ditta dhamma නිවීම කියන කාරණාව අර කෙලස් අර ප්‍රීති සුඛ අනම්මනම් ඔක්කොම ඉක්මවලා මේ අතීත අනාගත ඒවා ඔක්කොම ඉක්මවලා පුච්චර ප්‍රතිපදාවක්ද.
ඒ පෙන්වන්නේ එහෙම එකක්නේ. ඒ දෘෂ්ටිය පිළිබඳ. එතකොට එහෙනම් ඒ දෘෂ්ටිය එක්ක අන්න එයා යමු වෙලා තමා හරි හැබැයි. තමාට ලැබිලා ඒ කෙනා, ඒ පුජ්‍යලයා තමාට තමයි. දැන් අර ප්‍රායෝගිකවම තමා වැදගත් නැහැ කියන කාරණාව ප්‍රකට වෙලා නැහැ. තමා කියලා කෙනෙක් වෙනම ඉන්නවා, තවයි තව ඉන්නවා. තව වෙන ඉන්න ඕන බණහන තව ඉන්නවා. අරයා ඉන්නවා, අරයට තේරෙනවා, මෙයාට තේරෙන්නේ, අරයට තේරෙනවා. දැන් ඇයි ඒ? තමා ඉන්න නිසානේ. එක්ක තමාට තේරෙන නිසා, එක්ක තමාට නොතේරෙන නිසා. එක්ක තමාට තේරෙන නිසා, එක්ක තමාට නොතේරෙන නිසා. ප්‍රතිපදාව කියන කාරණාවට අර භාග්‍යතුන් වහන්සේ පෙන්නපු දෙත් එක්ක කිසිමතු වෙන්නේ නැහැ. ඒතර බලන්න එහෙනම් මේ ඒකයන් හැම වෙලෙම අර දැන් බුදුරණවහන්සේ උපසම්පදා භික්ෂුවකට ශික්ෂාපද ටිකක් පෙන්වන්නේ, වත් පිළිවෙත් ටිකක් පෙන්වන්නේ අර නිවන් මඟ මෝරන්න අවශ්‍ය දේවල් හික්මවන්නනේ. අර කල්යාණ මිත්‍ර ඇසුර මේ ගිසුට පෙන්වන්නේ කල්යාණ මිත්‍ර ඇසුර පෙන්වන කල්යාණ පිට සම්භවංග බවත් එක්ක නැමිච්ච බවත් එක්ක ඊළඟට රස කතාව කීයක් පෙන්නනවද? නිවන් මඟ මෝරන්න. එතකොට ඒ උපසම්පදා සීලයට උත් එක්ක එතකොට එනම් බලන්නේ සෑම දෙයක් එක්කම අරක මෝරන්නට වෙනවා. එහෙම වෙද්දි තමයි අර ප්‍රතිපදාවෙන්ම තමා කියන වැරද්ද හම්බ වෙන්නේ නැතුව දැන් මම වැරදි කියලා මට හම්බෙලා මම මේකෙන් අයින් වෙලා ඉන්නෝ මම දැන් ඔන්න මට වුණ හරිදී හම්බුණා ඕ. එහෙම වෙන්නේ නැහැ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. ඒ කියන්නේ මේ මනසාන්තිකා වෙනවාද ඒ කියන්නේ ආකාර පරිස්සක් වෙනවා කියන එකට මනසාන් ගොඩක්ම ඇහෙන්නේ මොකක්ද කියන එක. උදේන මාසයේ ගැඹුරු ධර්මයේ මේකයි ඒක තමයි වැඩියෙන් කල්පනා කියන වගේ මට තේරෙන්නේ හැමදේම පොඩක් පැහැදිලි කරන්නේ. තෙරුවන් සරණයි. ඇත්තටම දැන් බලන්නකෝ අර චංගි සූත්‍රය ගත්තොත් අර ඒ ස්වාමින් වහන්සේ කෙනෙක් ළඟට යමු වෙන්නේ මොකක් එක්කද? ගම්බිහිර, දුද්දස, දුරනුබෝධ, සන්ත පනීත, නිපුණ පඬිත වේදින අතක්කාචර බවත් එක්කනේ. එතකොට එහෙනම් අපි සුත්තගය වේයාකන උදාන ඉතිඋත් කියලා එකක් ඉගෙන ගන්නවා. හැබැයි ඒ ඉගෙන ගනිද්දී අර ප්‍රතිපදාව එක්ක බලනකොට අර ගම්බිහිර ලෝකෝත්තර ගම්බිහිර දුද්දස දුරනුබෝධ කියන කාරණාව නැතුව වැටහෙන තේරෙන දකින්න පුළුවන් ලේසි දකින්න පුළුවන් තමන්ට අවබෝධ කරගන්න පුළුවන් තමන්ට තේරුම් ගන්න පුළුවන් තමන්ට හිතට වටහා ගන්න පුළුවන් ඒ බවක් ප්‍රකට වෙන විදිහට හම්බ වෙනවා නම් ඉතින් අර කෙදින්නේ නැහනේ. ඒකනේ පරතවච ഘോഷය එවැනි දෙයක් විය යුත්තේ. පරතවච ഘോഷය එවැනි දෙයක් වෙන්නට ඕනේ. එවැනි දෙයක් වෙන විදිහට ඇහුනොත් තමයි අරකට ඉඩක් තියෙන්නේ. ඒකෝට එවැනි දෙයක් වෙන විදිහට කෙනෙකුට ඇහුනහම කෙනෙක් ඉන්නවා ඒකට අනුගත වෙන්නේ නැත්තම් මන්දුස්සාහි වෙනවා. ගොඩක් වෙනවා මන්දුස්සා. ඒක ඇත්තටම පිළිගන්නවා. නමුත් මන්දුස්සාහි. එයාටත් අර ටික වෙන්නේ නැහැ. එයා ඒවා හලනවා අරවා ටික ටික. මොනවද හලන්නේ? ඔන්න සජ්ජායනා. දැන් ඇත්තටම ගොවා කරේ නැත්තම් වෙන්න පුළුවන්ද බෑනේ. සජ්ජායනා කරන්නේ නැහැ. ඊළඟට ඒක ඒ විදිහට මතක තියාගන්නේ නැහැ. එතකොට ඒ මූලික ටික ඇත්තටම මූලික ටික කරන්න පුළුවන් නම් දැන් බලන්නකො බුදුරණවහන්සේ වැඩ සිටපු කාලේ සහ ඊට පස්සේ මේ පරම්පරාවේ මේ ධර්මය අරගෙන එන කම්ම ඒ භික්ෂූන්ගේ වැඩක් තිබ්බේ නැද්ද ඔය සජ්ජායනා කරන එක? වැඩක් තිබුණා. කොහොමනම් ජීවිතයේ සුන්දරයක්ද? මේක අතීත අනාගතයට මතක යවන්නත් ඕනේ, මතක තියාගන්නත් ඕනේ, සජ්ජායනා කරන්නත් ඕනේ. අර අපේ සාය ගැනීම අහලා තියෙන්නේ. සජ්ජායනා කරපු හැටි. එතකොට එන ඒ කොච්චර රුකුරක් කියලා තියෙනවා. එතකොට අපි ඇත්තටම බලන්නකො ප්‍රායෝගිකව කරලා ඒ ගැඹුරු දහම් පරයයක් සජ්ජායනා කළා කිමන් කියනවට කරලා බලන්නකො. ගැඹුරු දහම් පරයයක් සජ්ජායනා කළා හොඳට මතක තියාගෙන ඒකට කොච්චර ඕනකමක් යොමු වේද කියලා. පුදුම ඕනකමක් යොමු වෙනවා ඒකට. ඒකේ අර්ථය හොයන්න. ඇයි ඒක කනටත් ඇහෙනකොට පුදුම මිහිරි බවක්. හැබැයි ශ්‍රද්ධාව එක වෙලානේ. දැන් අපි ඔක්කොමලා ශ්‍රද්ධාව එක වෙලානේ මේ අහන්න යන්නේ. පුදුම මිහිරි බව. එතකොට බලන්න ඒකට අපි අනුගත වෙන්න පුළුවන් නම් එතන තවත් ශ්‍රද්ධාව කොච්චර ඉස්මතු වෙනවද? පොත බලාගෙන
ඊළඟට තව වැදගත් මේකේ අපි මේ කරුණු කතා කරලා තියෙනවා ටික ටික. එතකොට ඒකත් එක්කත් මේක යොමු වෙනකොට අර රසය වැඩි. ඉතින් ඒ නිසා ඇත්තටම මේ ඒ ගැඹීර බව එක නොඇසීමත් එකක් ඇහුණත් තමන් ඒ විදිහට කටයුතු කරන්නේ නැත්තම් ඒත් හේතු වෙනවා. අවබෝධ කරගන්න නැති වෙන්න. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ මේ මට හිතුනේ දැන් අර ශ්‍රද්ධා රුචි අනුසව ආකාර පරිවිතක් දිට්ඨි නිඥානකන්ත කියන ඒ ක්‍රමයට තේරෙන්නේ අර තමන්ට දැනුම ඒක රාශී කරගන්න මේ ලෝකයේ පවතින ක්‍රමය. නමුත් බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන්නේ දැන් සුතාදතා වචසා පරිත්තා මනසානුපෙක්ඛිතා දිට්ඨිය සුප්පටි විද්‍යා කියලා ඒ පුජ්‍යලේක් වෙනස් වෙන පුජ්‍යලයාගේ දිට්ඨිය සුප්පටි විද්‍යා දක්වා ඒ සිද්ධ වෙන පරිවර්තනයක් සිද්ධ වෙන වැඩ පිළිවෙල. දැන් අපි ධර්මය ගත්තොත් අර ක්‍රමයට සද්ධා රුචි ක්‍රමයට මේ බුදුරජාණන් වහන්සේ පෙන්වලා දුන්න දේ සිද්ධ වෙන්නේ නැහැ නේද ස්වාමීන් වහන්සේ? දැන් වර්තමාන හුඟක් වෙලාවට අපි දැනුම ග්‍රහණය කරගන්න යන්නේ අර ක්‍රමයට වගේ හිතෙන්නේ මේ අනුපිළිවෙල මේ අනුගමනය කරොත් වමනා ප්‍රතිඵලය ලැබෙන්නේ නැහැ නේද ස්වාමීන් වහන්සේ? තෙරුවන් සරණයි. ඔව් ඇත්තටම එහෙම වෙන්නේ නැහැ. දැන් බලන්නකෝ දැන් මේ ඒ කාරණාවෙත් සද්ධාවෙන් එළබිලා සුතාදතා වචසා පරිචිතා මනසානුපෙක්ඛිතා දිට්ඨිය සුප්පටි විද්‍යා කියන කාරණාවේ පිළිවෙල දැන් අතනදී වෙන කාරණාවනේ අපි ඉක්මන් වෙන්නේ. දැන් අපි ඇත්තටම අර සද්ධා රුචි අනුසව ආකාර පරිවිතක් කියන මේ කාරණාව එක අපිට ලේසි ඒක. මොකද අපි කරන්න යනවා ඒක හරිය ඉක්මන්. ඒක අර තමාවම ඉස්මතු වෙන්නේ. ඒතර මොකකින් හරි ඒකට යමු වෙනවා. නමුත් අපි මේකේ මේ අර පෙන්නපු කාරණාවේ එකකට හරි යමු වෙනවද බලන්න පළවෙනි එකට. එතකොට අහපු ධර්මියම දරා ගන්න පෙන්නලා අපි හොඳට හිතලා බැලුවොත් එහෙම දරා ගන්න කියන කාරණාවටත් වඩා අපි සාරිපුත්තු ස්වාමීන් වහන්සේ දාරුචීරියලා වගේ ප්‍රඥාවක් අපිට තුල කියන හැඟීමක් දෘෂ්ටියක් නැති වුණාට එවැනි ස්වභාවයක් යයි කියන අදහසක් එක්කනේ කල්පනා කරන්න යන්නේ ඒක මොකද්ද කියලා. අපි මොකද්ද කරන්න යන්නේ ඒක කල්පනා කරන්න යනවා. මජ්ජේ සූත්‍රය ඇහුවා, ධාතිභංග සූත්‍රය ඇහුවා. දැන් ඔන්න කල්පනා කරන්න යනවා. මොකද්ද මේ කියලා තියෙන්නේ? දැන් කල්පනා කරන්න යන්න කලින් පෙන්නපු ටිකක් තියෙනවා. දැන් අපි එහෙනම් දාගන්න ඕනේ මෙහෙම. සුතා දතා සුතා ඇහුවා හරි. ඊළඟට දතාට පස්සේ වචසා පරිචිතා කියන්නේ වචසා පරිචිතා කළ දතා කියනවත් නෙමෙයි. ඇයි මේක වෙනස් නොවෙන්න එච්චරටම. එහෙනම් ඒකේ වෙනස් නොවෙන්නත් ඒ වචසා පරිචිතාවෙන් කොච්චර මේකට උත්සුකයක් ඇති වෙනවද කියන එකට. වචසා පරිචිතා. අපි සද්ධාවෙන් අහන්නවා කියලා මොකකින් හරි යමු වෙනවා. අහලා අහමින් අර්ථ හොයනවා. ඒ කියන්නේ කවුරු වගේද? අපි බාහිතාරු චීර්ලා වගේ. අපි සාරිපුත්ත උපදේශ පරිබ්‍රාජකයෝ වගේ. අපි අහමින් අර්ථ හොයනවා. මනසෙන් කල්පනා කරනවා මොකද්ද මේ කියන්නේ? මොකද්ද මේ කියන්නේ කියලා අර දතාවචිත ඒක ඕනේ. ඒ ටික බුදුරණවහන්සේ වැඩිපුර කියලා තියෙනවා. අපට ඕන නැති දේවල්. අපි දාරුචීරිය සාරිපුත්ත උපදේශ පරිබ්‍රාජකයෝ වගේ. අපි ඒක හද්ද කල්පනා කරනවා. මොකද්ද මේ කියන්නේ? අරකයි මේකයි අරකයි. අන්න බලන්න එතකොට අර කෑලි ටික තුලින් කොච්චර මේ වැදගත් දෙයක් එනවද? ඇත්තටම ගත්තොත් දාරුචීරිය ස්වාමීන් වහන්සේ උපදේශ පරිබ්‍රාජකය ගත්තොත් වචන කීපයක් නේ ඇහුනේ. ඇත්තටම ගත්තත් ඒ අය මතක තියාගත්තේ නැද්ද? දැන් දාරුචීරිය ගන්නකො. මතක තියාගත්තනේ. ඒකේ අර්ථය උපපරීක්ෂණය කරන්න වෙලමුනේ. ඒක මතක තියාගන්න එක ඉස්සලා කරේ. එහෙනම් බලන්නකො ඒක කොච්චර වැදගත්ද කියලා. අපි ඊට පස්සේ වචනයෙන් මනසින් කල්පනා කරලා මතක තියාගන්න ලැහැත්ති. එතකොට ඊළඟට මතක තියාගෙන දරාගෙන මතක තියාගෙන කටපාඩම් ඉතින් වෙන්නේ නැහැ නේක. දැන් අපි එහෙම කරන්න ගිහිල්ලා හරි දැන් ආයේ මුල හැබැයි ඊළඟට ආයේ. දැන් මුල ඉඳලා ආයේ මනසානුපෙක්කිත කරන්න යන්න වෙනවා. දැන් මතකයිනේ ඒක. දැන් වචනෙන් ප්‍රගුණ කර ආයේ මුල ඉඳලා යන්න වෙන්නේ. මනසානුපෙක්කිත කරන්න. ඉතින් ඒ නිසා ඒ ක්‍රමේ පමණමයි මේ තමාට පයින් ගහන වැඩ පිළිලක් තියෙන්නේ. විනාශ වෙන වැඩ පිළිලක් තියෙන්නේ. සුන්න දුල් වැඩ පිළිලක් තියෙන්නේ. අර තුල තියෙන්නේ ලෝකේ දැනුමකින් තමන් කියන මාන්නයක් තමන්ට පුළුවන් කියන දැඩිකම තව කෙනෙකුට අනුගත වෙන්න ඕනේ නැහැ කියන කාරණාවක් ඉස්මතු වෙනවා. තේරුවන් සරණයි. තේරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. දැන් මට
මට ඒක ඉස්සලා කියපු එක ගැන මට මෙහෙම හිතෙන ගන්නක් දැන් අපි දැන් ඔය අහලා තියෙන ඉඳ සද්දා රුචියන්තෝ ආකාර පරිවිතක දෙචිඥානය අන්තල වේගෙන් ගිහිල්ලා අපි ඒකත් නිකන් ප්‍රතිපදාවක් ඔය කරන් කියන වැරදි පැත්තට හරි කියලා කියනවා. නමුත් එහෙම යන්නේ නෙමෙයි ස්වාමීන් වහන්සේ. මට නම් තේරෙන්නේ මේ සංකි සූත්‍රය කියන්නේ බුදුහාමුදුරුවෝ එතන පෙන්වන්නේ රුචි චේති බාරජ්ජාජ පුරිසස්ස හෝති. ඊළඟට අර කැලි ටික කියලා ආයෙ මේක පෙයන්න දාලා තියෙන්නේ. කියන්නේ පෙయ్యාල කියන එක වෙන්නේ නැති. ඊළඟට අනුශ්‍රවෝ බාරජ්ජාජ පුරිසස්ස හෝති කියලා කරුණු පහ පුරුෂයාට කියේ වෙන වෙනම විස්තර කරනවා. ඒතකොට දැන් එහෙම. නමුත් අතන කතා කරන්නේ එහෙම නෙමෙයි. බික්කු බහුසුතෝ හෝති සුතදරෝ කියන මේ තනි කාරණාව වෙන්න මේ කරුණ ටික සම්පූර්ණ වීම තමයි. මේ කරුණ ටිකෙන් යුක්ත වීම තමයි අර තනි කාරණාව. නමුත් අතන තනි ප්‍රතිපදාවක් විදිහට අර කාරණාව පෙන්වන්නේ මේ ඒ පැති කොටු වෙන්න පුළුවන් පැති ටික පෙන්වනවා නිසා ඒකත් අර අපි වේගෙන් කියන්නේ කියලා සද්දාත්මක ආකාර පරිවිතක විඥාන කියලා ඒකත් අර 아무තු අර වගේම ප්‍රතිපදාවක් කියලා අපි ගන්නවා වගේ මට හිතෙන්නේ. නමුත් එහෙම නෙමෙයි ඒක තියෙන්නේ. එහෙම හරියට බැලුවොත් මට නම් හිතෙන්නේ අර විදිහටම. පොඩ්ඩක් ඔබ විස්තර කරන්න හොඳයි කියන්නේ. ඒක ඇත්ත. මම අර කතා කරලා කිව්වේ ඇත්තටම මේ දැන් අපේ තියෙන වේගය කතා කරද්දි තියෙන වේගයත් ඉගෙන ගන්නදී තියෙන වේගයත් අර කැපකිරීම නැති කලබලභාවයත් එක අපට ඒකත් පහක්. ඒක ප්‍රතිපදාවේ පහක්. ඒක අර මං කිව්වේ අර මේක එකක් මොකක් හරි එකකින් කියලා. මොකක් හරි එකකින් ඔන්න එයා ඒකට බැහැගත්තා. එතකොට එතන පෙන්නලා තියෙන්නේ එහෙම. අතන පෙන්නලා තියෙන්නේ එතන තියෙන්නේ සුතය කියන එකේම කාරණාව. අතන මොකකට හරි යමු වෙන හැටි පෙන්නලා තියෙන්නේ. ඒක වෙන්ගෙන් වශයෙන් පෙන්නපු කරුණු පහ. ඉතින් එකම පහකින් යමු වෙනවා කියන එකනේ. ඒ ටිකෙන් තමයි යමු වෙන්නේ. ඉතින් ඇත්තටම මේ ඒ බලන්න එතකොට ඉගෙන ගන්නකොට අපි එහෙම අපි යමු වෙලා ගියොත් එහෙම ගියාම මේ දැන් ඒ කාරණාවක් එක යමු වෙච්ච කාරණාවයි එක කාරණාවක් එක පහටම යමු වෙනවයි. හැබැයි ඉතින් මෙහෙම එකක් තියෙනවා. ওই කාරණා පහෙන් අර දිට්ඨි නිච්ඡානක්කන්ත කියන කාරණාව ප්‍රබල වැඩි වෙලා. ඇයි? එච්චර ප්‍රබලයිනේ. අරකට වඩා. හැබැයි ඒ අර යම් කාරණාවක් හරි අනික වැරදි කියන කාරණාවට යමු වෙන්න එක ක්‍රමයක්. හැබැයි අරක ටිකක් අනිත්‍යවට වඩා දිට්ඨි නිච්ඡානක්කන්ත කියන එක ප්‍රබල වැඩි වෙලා. ඉතින් ඒ නිසා ඇත්තට මේක කරුණු පහක්. අතන එක කාරණාවේ සිදුවෙන සිදුවීම් පහක්. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. ගොඩක් පිංසම්. තෙරුවන් සරණයි. මේ දැන් මානසිකතාවයේදී කියන්නේ තර්කාවචර බව හම්බෙන්නේ නැත්නම් කියන්නේ ප්‍රතිපදාන්ති තර්කාවචර බව හම්බෙන්නේ නැත්නම් කියන ආකාරයකට යටපෙනවා හම්බෙන්නේ නැතුව වැරදි විදිහට විද්‍යාසුක් කටින්දා බවටපත් වෙන්නේ කොහොමද කියන එක සම්මුති පොඩ්ඩක් පැහැදිලි කරන්න. තෙරුවන් සරණයි. එතනදී ඇත්තටම මේ ඒ කාරණාව කියද්දි බුදුරණවහන්සේ පෙන්වන්නේ නැහැ ගම්භීර දුද්දස දුරනුබෝධ අතක්කාවචර කාරණාවක් ඇහෙනවා කියන එක නෙමෙයිනේ කියන්නේ. ඒකෙදි පෙන්වන්නේ සුත්තකය වෙయ్యාකන උදානිති උත්තක ජාතක අබ්බුද ධර්ම ඉගෙන ගන්නවා කියලා. ගම්භීර දුද්දස දුරනුබෝධ අතක්කාවචර සන්තපනීත නිපුණ පඬිතු වේදනීය ඉගෙන ගන්නවා කියන එක නෙමෙයි. එතන ඒතකොට පැහැදිලිවම තියෙනවා විෂයක් හැටියට. ඒ කියන්නේ අර කරුණු ටිකක් තියෙනවානේ. සුත්තගෙය්‍ය ගාථා උදානිති උත්තක කියන අතන පෙන්නන්නේ ගම්භීර ලෝකුත්තර දුද්දස දුරනුබෝධ අතක්කාවචර සන්තපනීත. ඒතකොට ඒකෙදි ක්‍රම දෙකක්. ගම්භීර ලෝකුත්තර කියන කාරණාව වෙන්නේ සුත්තගෙය ව්‍යාකරණයෙන්ම තමයි. හැබැයි සුත්තගෙය ව්‍යාකරණයේ කියන කාරණාව පමණක් කතා කරද්දී ගම්භීර ලෝකුත්තර කියන ඒ ඉදිල්ල නැතුවයි අතන ditthiyasuppaṭitta වැරදි විදිහට තියෙනවා. ඉතින් ඒ නිසා මේ ගම්භීර දුද්දස දුරනුබෝධ අතක්කාවචර සන්තපනීත මේ නිපුණ පඬිතු වේදනීයක් ඉගෙන ගැනීමෙන් නෙවෙයි ditthiyasuppaṭitta වැරදි විදිහට යන්නේ. සුත්තගෙය ව්‍යාකරණ උදාන කියන කාරණාව එක්ක. ඉතින් ඒ නිසා එක දෙකක්. තෙරුවන් සරණයි. එහෙම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. දැන් මුත්‍යාවට මේ ධර්මයේ කතා කරන වෙලාවේදී මේ ශ්‍රුත කියන වචනේ පාවිච්චි කරන ධර්මයෙන් බැහැර වෙන අවස්ථාවලදී අනුශ්‍රවය කියන වචනේ පාවිච්චි කරනවා වගේ තේරෙන ඔබ වහන්සේ පොඩ්ඩක් මේ වචන දෙකේ විශේෂ වෙනසක් තියෙනවා කියලා දැනගන්න ඔබ වහන්සේ පොඩ්ඩක් විස්තර කරන්න තේරුවන්. සුත කියන කාරණාව පෙන්නලා දෙන්නෙම අහපු දේ දරාගත්තා කියන එකත් එක්කනේ. එතකොට ඒකෙදි පෙන්නනවා කෘත්‍යයක් ඉස්සරහට යන්න. ඒක මොකක් එක්කද කියන කාරණාව. ඒ ධර්මයේ ගාම්භීර ලෝකෝත්තර කියන කාරණාවත් එක්ක. දැන් අතන අනුශ්‍රව කියන අහලා දැනගත්ත දෙයක්.
දැන් ඊළඟට අහන එකක් නේ ආපහු. දැන් අනුශ්‍රව කියන කාරණාවකට යමු වෙන අපි තුන් කවුරු හරි කියන කාරණාවක් අහනකොට අනුශ්‍රවයක් එනවා කියන්නේ මොකද්ද? අහලා දැනගත්ත කාරණාවක් දැන් එක හදි යමු වෙලා. ඒකට ගැලපෙන්න. අතන සුත කියන්නේ දැන් අහන එකත් එක්ක. දැන් අහන එකත් එක්ක සුත වෙලා තියෙන්නේ. ඒකේ ප්‍රතිපදාව තමයි යථාවචිතා පරිචිතා කියන කාරණාවත් එක්ක. ප්‍රතිපදාව යනකොට. අතන අහලා දැනගත්ත දෙයක් ඇතිතන දෙයක් අහනකොට අන්න ඒකට අනුශ්‍රවය යොමු වෙන හැටි. එතකොට ඒකේ ඒ වචන දෙකේ යෙදෙන අර්ථ එක්ක සිදුවෙන සිදුවීම් දෙකක්. අතන ඒක කරද්දිම ඒ සුතය ඒක අහද්දිම එතන සුතය කියන කාරණා ඉස්මතු වීම. අතන අහපු දෙයක් එක්ක දැන් එකක් අහනකොට සිදුවෙන එක. තෙරුවන් සරණයි. මේ කතා කරපු ටික ගොඩක් වැදගත් වුණාද? මොකද මට ඇත්තටම අද මේ පොඩි ප්‍රශ්න වගේක් අහලා ඒකත් එක්ක මේ ওই කරුණු ටික ඉස්මතු වෙලා තමයි මට එකපාරට හිතුනේ මේක අමතක කළා ඉන්න කලින් නැත්නම් මේක මේ කාරණාවත් එක්ක මට ඇති වෙච්ච සතුටත් එක්ක මේ කටියත් එක්ක කතා කරන්න ඕනේ කියලා. ඉතින් ඒක ගොඩක් වැදගත් වුණා නම් හොඳයි. ඉතින් ඒකෙදි අර මම මුලින් කිව්වා වගේම මේ සංවේගය කියන කාරණාව කොහෙන්වත් ඒක නැති වෙන්න තියෙන්නේ. ඉස්සරහට යන්න නම් ඒක ඇති කර දැන් අපි හිතන්නේ හරිද කියන්නේ අපි කරගෙන වගේනේ. සංවේගය ඕනේ නැත්තේ අපිට අපි කරගෙන. අපි හොතා බන්නලා හරි. ඒ කොනේ යනවනේ. එහෙනම් සංවේගය මොකෙන් හරි සංවේගයෙන් ඉස්සරහකට යෑමක් කියන්නට ඕනේ. ඉතින් ඒකක් ඇත්තටම ධර්මයේ කතා කරන්න මේ ඉස්මතු කරන්න මේ දැන් පිරිසක් මෙහිම කතා කරන අය ඉන්න නිසා එහෙම හිතෙන්නෙම මේ අසාගත දහමට අනුගත වෙන්න කැමති නිසා ඒ සංවේගයක් ඉස්මතු කරමින් මේ ඉදිරිපත් වෙන කරුණු පැහැදිලි කරන්න ඕන නිසා ඉතින් ඒකත් එක තමයි මම කතා කරේ. ඉතින් මම හිතනවා මේ සතුටක් එතන නෙවෙයි සංවේගයක්. සංවේගයකින් ඉදිරියකට දත්තතාගිත දහමේ සරණ යමු වෙන්න උද්‍යෝගය ඇති වෙන්න ඒක හේතු වෙන්න ඇති කියලා. වෙන ප්‍රශ්න නැද්ද? තේරුම් ගන්න සානත මේ ඒතකොට දැන් සානක මෙහෙම පොඩ්ඩක් දැන් ඔය සංවේගය ඇති වෙන්නින් කොහොමටත් ඒත් එක්ක විතර්කයේ යම් සංසිඳීමක් තියෙනවා. ඒතකොට අධ්‍යාත්මී සිහිය පිහිටීමකුත් එතනම සිද්ධ වෙද්දී අර මේ කියන කාරණාව දැකීමට ගොඩක් ඒකත් බලපානවනේ. මොකද ඊට විසිරෙන ගතිය මෙතනම අඩු වෙනවනේ සංවේගයක් නෑ කෙනියක්. ඒක අඬනවා කියන සංවේගය නෙමෙයි මම කියන්නේ. නමුත් ඒත් එක්ක ආධ්‍යාත්මික සිහිය එහෙම එතන පිහිටීමක් වෙනවා වගේ මට නිකන් හිතෙනවා ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. බුදුරණවහන්සේ පෙන්වනව නේද ප්‍රඥාවන්තයාට දුකක් කියන කාරණාවක් ප්‍රශ්නයක් අරබුදයක් වෙනකොට දැන් ලෝකයා පුදුන් ලෝකයා තියෙන හඩනවා වැළපෙනවා දුක් වෙනවා පසුතැවෙනවා කියන එකනේ. නමුත් ප්‍රඥාවන්තයාගේ මොකක්ද වෙන්නේ? ප්‍රඥාවන්තයාගේ ප්‍රඥාව නිස්මතු වෙන්නේ. ප්‍රඥාව ඉස්මතු වෙනවාගෙන හිත විසිරුවාගෙන විතර්ක කර ආමුතු එහෙම එකක් නෙමෙයි ප්‍රඥාව ඉස්මතු වෙනවා කියන්නේ ප්‍රඥාවෙන් සංසිඳීමක් නේද දෙන්නේ. එතකොට එහෙනම් මේ ප්‍රඥාව ඒ වැඩපිළිවෙලක් ප්‍රකට වෙද්දී සංවේගයේ ඉපදින කාරණාවේදී සිදුවන්නේ ඒකමනේ. සංවේගයේ ඉපදින කාරණා සිදුවන්නේ ඒකමයි. එහෙම නැති වුණා නම් වෙන්නේ මොකද්ද? හිත විසිරුවගෙන පසුතැවිගෙන සිදුවෙන එක. අන්න ඒක පෙන්නනවා අර ප්‍රඥාව නැති පැත්තත් එක්ක. ප්‍රඥාව ඇති පැත්තත් එක්ක පෙන්නනවා අර කාරණා. ඉතින් අපි හිත හිතා හරි ඒක ඇති කරගන්න උත්සාහ කරන්න ඕනේ. ඉතින් ඒ නිසා ඇත්තටම සිහිය පිහිටවීමක්, විතරක ඉක්මවීමක්, ඒකට යොමු වීමක්, ධර්මයට අනුගත වීමක්, ප්‍රතිපදාවට යොමු වීමක් තමයි සිද්ධ වෙන්නේ. ඒකයි බුදුරණවහන්සේ අර සතර ස්ථාන වන්දනා කිරීම ගැන සංවේගී ඇතිවීම ගැන ඔය පැහැදිලි කිරීම පෙන්වන්නේ. තෙරුවන් සරණයි. එහෙමයි ගොඩක්. තෙරුවන් සරණයි සංවේගයෙන් කතා කරනකොට මට හිතුනේ දැන් මේ සැබෑම සංවේගයක් ඇති වෙලා ධර්මයේ කෙරෙහි යොමු වෙන්න නම් ඔහුට ඒ සංවේගයට හේතු වන කාරණයට කලින් යම්කිසි ධර්මයේ පිළිබඳව යොමු වීමක් ඇහිීමක් තියෙන්න ඕන වගේ. නැත්නම් එහෙම කිසිම අදහසක් නැති කෙනෙකුට දැන් ඒ වගේ අපි තුමු ලෙඩක් රෝගය හරි එහෙම නැත්නම් බුදුරජාණන් වහන්සේගේ ස්ථාන දැක්කා හරි කියලා එහෙම විශේෂ මේ සංවේගයක් ඇති වෙන්න තියෙන ඉඩකඩ අඩුයි නේද ස්වාමීන් වහන්සේ? තෙරුවන් සරණයි. දැන් අතීතයේ අපිට බුදුරණවහන්සේ ධර්මයකින් තොරව
විමුක්තිකාමී චින්තනයක් තියෙන පරිසරයක ලෙඩවීම ඒ වගේ දකිද්දි සංවේග ඇති වෙලා ගිහි ගත හැරපු කට්ටිය ඉන්නවා. එතකොට ඒ ඇත්තට ඒ සමාජයේ තියෙන මේ මහානීය ගතියත් එක්ක සහ ඒ අයගේ ස්වභාවයත් එක්ක. එතකොට ධර්මයක් ඇහිලා නෙමෙයිනේ. එතකොට මෑත යුගයේ වුණත් යම් කිසි කෙනෙකුට ඇත්තට ඉන්දියාවේ තාම තියෙනවනේ. ඒ කාරණාව ඉස්මතු වෙලා එනවා. හැබැයි ඒකට බුදුරණවහන්සේට යොමු වෙන්න ඕන කියන එකක් නෙමෙයි. ඒ කියන්නේ බුදුරණවහන්සේට යොමු වෙන්න එක බුදුරණවහන්සේ ඇතරම නැහැනේ. අපි හිතමු බුදුරණවහන්සේ වැඩ සිටිමු කාලේ වුණත් එහෙම කෙනෙකුට ඉස්මතු වෙලා ආවනම් අන්න එතකොට ඒත් බුදුරණවහන්සේ ධර්මයක් ඇහිලා නෙමෙයි. දැන් අර බුදුරණවහන්සේගේ ස්ථාන වන්දනා කිරීම කියන එක නම් ඉතින් ඒක කතා කරන්නේ ශ්‍රාවකයන්ටනේ. වෙන කාටවත් නෙමෙයිනේ. එතකොට එහෙනම් ඒකට ඒ බුදුරණවහන්සේගේ මේගේ වැදගත්කමක් ප්‍රකට වෙලා තියෙන්නට ඕනේ. නැත්තම් ඒක හරියන්නේ නැහැ. එතකොට ඇත්තටම ගත්තොත් අර කාරණාවට දැන් යුගයේ නම් ඉතින් එහෙම ඇහිලත් වෙන්නේ නැහනේ. ලෙඩ වෙන වයසට යන කියන කාරණාවේදී එහෙම ධර්මයක් කියන එක ඇහිලත් වෙන්නේ නැහනේ. එතකොට එහෙනම් නොයැසී කොහොම වෙයිද? ඒතර බලන්නේ නම් ඉන්දියාව අදටත් මිනිස්සුන්ගේ ගතියයි මේ ඊළඟට ධර්මයක් නොවැසී කියන ගතියයි අතර වෙනස. ඇත්තටම ප්‍රඥාව තියෙනවා නම් ධර්මයක් නොවැසීත් ඒක වෙනවා. හැබැයි බුදුරණවහන්සේගේ උපත් ස්ථාන කියන කාරණාව එක වෙන්නේ නැහැ. මොකද ඒක ශ්‍රාවකයාත් එක්කමනේ කතා කරන්නේ. එතකොට මේ බුදුරණවහන්සේගේ දැක්කමත් එක්කනේ. නමුත් අර ලෙඩවීම මරණය කියන ওই කරුණු එක්ක මේ කෙනෙකුට වෙනවා. ඒක ඒ සමාජ ගතියත් එක්කමනේ. ඉතින් අද ගත්තාම ධර්මයත් ඇහිලා එව්වත් වෙලා ඒ සංවේගය වෙන්නේ නැති වුණාමනේ පුදුමයි කියන්නේ. ඊට පස්සේ නාලිකර කීටාගිරි සූත්‍රයේ දසානං ධම්මානං අත්තං උපපරික්ඛති. ඒක පොඩ්ඩක් පැහැදිලි කරලා දෙනවාද සාමණේර කොහොමද ඇත්තටම අර්ථය උපපරික්ඛති කියන්නේ කොහොමද කියන්නේ? කොහොමද අපි ඒක වටහාගත යුත්තේ කියලා. දරුවන් සරණයි. ඒකේ අත්ය කියනකොට දැන් අහපු දේ ඇතරම දැන් මම මේ මනසානුපෙක්කිතා කියලා කතා කරේත් ඒ කාරණාව එක්කම අර ලක්මාල් අහපු ප්‍රශ්නයත් මම අර කිව්වේ. ඒ කියපු කාරණාව අතර ඒ මොකද්ද කියන්නේ? හැබැයි මෙහෙට මොකක්වත් ගැළපෙල්ලක් නැහැ. ඒ මොකද්ද කියන්නේ? අර ඒ කියන්නේ සද්ධාව කියන කාරණාව සද්ධා සාදු පතිට්ඨිතං සද්ධා ලාභං. සද්ධාව කියන්නේ ගොඩාක් පැහැදිලි කරන්නේ. එතකොට ඒක නිසාමයි ඒ මොකද්ද කියලා හොයන්නේ. නැත්තම් හොයන්නේ නැහනේ. හැබැයි මොකක්වත් හම්බෙන්නේ නැහැ. දැන් මහා ප්‍රඥයෙකුට ඒක කාරණාවක් ඇහෙද්දී ඒක හොයන්න ඒකේ අර්ථය හොයන්න පෙළඹෙනකොට තමා වැරදි කියලා හම්බෙලා ප්‍රතිපදාව ඉස්මතු වෙලා එනවා. දැන් අපි ඒක මොකද්ද කියලා හොයන්න ගියාට අපට එකපාරට ඒ කාරණාව මොකද්ද කියන කාරණාවේ යෙදිල්ල දිගට ප්‍රතිපදාවක් ඉස්මතු වෙලා සක්කාය දිට්ඨිය ඉස්මතු වෙලා ප්‍රතිපදාව තුලින් ඊතර වෙන මාර්ගය එන්නේ නැහැ. එතනින් අතර වෙනවා. අපි බලනවානේ ඒ මොකද්ද? හරි. දැන් ඒක දැන් ඔන්න උපාදින්න කියලා හම්බෙනකොට ඒකේ මොකක් එහෙම එකක් වෙන්නේ නැහැ. හම්බෙන්නේ නැහැ. අපි එතනින් අතර වෙනවා. ඇයි නතර වෙන්නේ? මදි. ආයෙ වෙන එකකට යන්න ඕනේ. ඒ විදිහට අර ඒකයි මම අර කිව්වේ වැදගත්ම කියලා පෙන්වුවේ අර අපි අර සිහිය පිහිටවාගෙන දැන් අර බණ්ඩාරත් එහෙම අර වගේ කාරණාවක් එද්දි ඒ අවස්ථාවත් එක්ක දැන් මේක ඇත්තටම හරියට අත්තන් උප්පරික්කති වුණා නම් ඔන්න එක වෙලාවක වෙලා ආයෙ පස්සේ පොඩ්ඩක් ඔන්න ටික වෙලාවක් ගිහිල්ලා ඊළඟ ටික වෙනවා. එහෙම වෙන්නේ නැහැ. අත්තන් උප්පරික්කති වුණා නම් මොකද වෙන්නේ? එයා ධම්මනිච්ඡානක්ඛන්තියේ බැහැ ගන්නවා. පස්සේද නැහැ. බැහැ ගන්නවා. එහෙනම් ඒක නතර වෙනවා. ඇයි අපට අතෙන්ට යන්න ඒ හැකියාව ඉස්මතු වෙන්නේ මදි නිසා. දැන් අපි බලනවා අත්තං උප්පරික්කති වෙලා ඉවර වුණාට පස්සේ ධම්මනිච්ඡානක්ඛන්ති වෙයි. එහෙම වෙන්නේ නැහැ. අත්තං උප්පරික්කති වුණා නම් ධම්මනිච්ඡානක්ඛන්ති වෙනවා. අත්ත උප්පරික්කති වුණා නම් ධම්මනිච්ඡානක්ඛන්ති වෙනවා. එහෙනම් අපට ගොඩාක් දේවල් ඉගෙන ගන්න වෙනවා. ඒ අත්තං උප්පරික්කති වෙනකම්ම ඊළඟට තමයි මේ කාරණාව සිදුවෙන්න අපට ගොඩාක් වැදගත්. ඒ කියන්නේ අපට මේක ඇඟට දැනෙන්න මේක අපට මේකට කැපකිරීමක් වෙන්න මේක ජීවිතේ කොටසක් වෙන්න අර මූලික කරුණු ටික ගොඩාක් වැදගත් වෙන්නේ ඒකයි. ඇයි දැන් අපි මේ අපි හිතමු සින්දුවක් නම් කියවනකොට නිකන් ඒකේ අර කාමයට එක්ක හරි මොනවා හරි එක්ක සැපයත් අපි හිතමු අර සින්දුවක උනත් අර සාහිත්‍ය රසයක් තියෙන එකක් කියවනකොට අපට ඒක නැහැ නේද මේ නිකන් අර අමුතු අර මේ දැන් වර්තමානයේ අර බයිලා වගේ නිකන් අර අමුතු විනෝදයක් නැහෙනේ සද්දෙටවත්. දැන් අපි ගත්ත අමරදේවගේ කාගේ හරි සින්දුවක් කියනකොට මේ අර ඒ බාහිර විනෝදයක් නැහෙනේ ඒකේ.
හැබැයි ඒක කියනකොට ඒකේ විනෝදයක්, ඒකේ සතුටක් ඇති වෙන්න නම් ඒකේ තියෙන කාරණාව හොයන්න කැමැත්තක් ඇති වෙනවනේ. ඒකත් එක්කනේ සතුට භුක්ති විඳින්නේ. අර්ථයත් එක්කනේ මේ කාරණාවේ. එතකොට අපි ධර්මයේ ඔහොම සජ්ජායනා කරනකොට ඒ සද්ධාව පිහිටවාගෙන ඒකේ අර්ථයක් හොයන්න ඕනේ කියලා යෙදෙන්නේ නැති වේද? හතුරක් නෑ නැතුව අර්ථයක් හොයන්න ඕනේ කියන එක යෙදෙනවා. ඉතින් ඕක නිතර නිතර කරනකොට අර මනසානුපෙක්කති ඔය අර්ථයක් හොයනවා කියන කාරණාව යෙදෙනවනේ. ඒකයි අර ඒක නිතර නිතර කිරීම වැදගත්කම තියෙන්නේ. නිතර නිතර කිරීම වැදගත්කම. ඒක අපේ ඇත්තම අද සමාජගතත් ඕක ඔය කාරණාව අඩු නිසා ධර්මයෙන් ඈත් වෙනවා. අපි භාවනා කරන්න යනවා. අපි මෙව කරන්න යනවා. හැබැයි අර විය යුතු කාරණාවක් තියෙනවා. ඕක කරන්නේ නැහැ. ඒක යෙදෙන විදිහක් තියෙනවනේ ඒකත් ඒක කරන්නේ නැහැ. සමාජයකට මරම් බලන්න කරනවද කියලා කරන්නේ නැහැ. ඇයි ඒක කරන්නේ නැත්තේ අපට ඊට වඩා කලබලයකින් අර එතනින් එහා පැනලා යන්නට ඕනේ. හැබැයි අපි හොඳට මම කිව්වට කරලා බලන්න කොච්චර සතුටක් ඇති වෙනවද? ඒකට යමු වෙන කොච්චර ඕනකමක් ඇති වෙනවද? පුදුමාකාර සතුටක් ඇති වෙනවා. අන්න ඒක අපි ටික ටික කරන්න ඕනේ. කරලා බලන්න ටික කාලයක් හතියක් දෙකක් තුනක් යම් කිසි සූත්‍රයක් දෙකක් තුනක් හොඳට ඒක මතක තියාගෙන පාඩම් කරන්න. ඇහෙන්නේ මජ්ජේ සූත්‍රයේ යෝබන්දිය ජිතවනෝ ජීවන්තවනලි එහෙම හරියන්නේ නැහැ. ඇහෙන්නේ නැහනේ. හිතුවත් එකයි එහෙනම් කිව්වත් එක කියලා නැහනේ. ඇහෙන්න කනටත් ඇහෙනකොට මේකේ තියෙන මිහිර එන්නේ. මේකේ තියෙන සුන්දරත්වයේ අර්ථය හොයන්න ඕනකම ඉන්නේ. යෝබන්තිය ජිතවන මජ්ජේ මන්තාන ලිප්පති මෙහෙම කියනකොට පුදුම රසයක් තියෙන්නේ. පුදුම සතුටක් ඉස්මතු වෙන්නේ. එතකොට ඒකේ හොයන්න යමු වෙනවා. ඉතින් ඒක නිසා මම අද ඇත්තට මේ කාරණාව කතා කරන්න ප්‍රධාන හේතුුනේ ඔන්න ඔය කාරණාව වැදගත්කම ඉස්මතු කරන්න. මම හිතන්නේ මීට මාස ගානකට අවුරුද්දකට කලින් තෝක ඉස්මතු කරා ටික. හැබැයි ඒක පොඩ්ඩක් අපෝ වෙලා යනවා මේ එක සැරයක් දෙසරයක් විතර වගේ අර කිව්ව ගමන් කරලා ඊළඟට නෑ ඊට වඩා අපිට මේ කරුණ ටික කරන්න ඕනේ ගැඹුරින් අපි අධ්‍යයනය කරන්න ඕනේ මේකේ අර්ථය හොයාගන්න ඕනේ ඊට කලින් භාවනා කරන්න ඕනේ ආයේ අර අතෙන්ද යනවා තමාව ඉස්මතු කරගෙන තමාට ලකුණක් දී ගන්න තමාව රැක ගන්න මේ ටික කරන්න ඕනේ කියලා ආයෙ යනවා බුදුරණවහන්සේ කියපු කාරණාවේ මූලික ටිකේ ශ්‍රද්ධාව පිහිටවාගෙන ඒකට ඒ අනුපූර්ව ප්‍රතිපදාවට අනුගත වෙන්න ආය අමාරු වෙනවා එතකොට ඒක ප්‍රධාන වැදගත්කමක් තියෙනවා ඉතින් ඒ නිසා මම අද මේ කාරණා ටික කතා කරන්න හේතුුනේම මේකේ වැදගත්කම ඉස්මතු කරන්න. කවදාවත් මෙතන වෙන්නේ නැතුව මොන විදියකට කිව්වත්, කොයි විදියට හිතුවත්, උඩ පැන හිතුවත්, නිදි වරාගෙන හිතුවත්, පෙරලි හිතුවත් බුදුරණවහන්සේ කිව්වනේ මේක වෙන්න ඕනේ කියලා. නෑ වෙන්නේ නැහැ. මේක පදයක් කෙරෙහි හැරි වෙනවනම් හරි. ආයි මතක හිටිනවා කියන්නේ ඕනකමත් එක්ක මතක හිටිනවා හොඳටම. ඒක ඕනකම එනවා ඒක නැවත නැවත ඇහෙනකොට පුදුම විදියට ඕනකම එනවා. සමහර කරුණු ඇත්තටම ඔය සජ්ජායනා කිරීම ප්‍රතිඵලටියට ඔය අවුරුදු 10කට කලින් සජ්ජායනා කරව මට තාම මතකෙට එනවා. ඒ කියන්නේ ඒක අසාමාන්‍ය විදිහට මතකයේ ඉස්මතු වෙලා එනවා. ඇයි ඒ සුන්දර බව ප්‍රකට වෙන්නේ? දැන් අපි අද ඒක කතා කරනවා විතරනේ. ඇත්තටම දැන් මම මේ විදිහට මෙහෙම කතා කරන්න මට පෙළඹෙන්න හේතුවක් වෙන්න. මෙහෙම කතා කරන්න මෙහෙම සතුටක් භුක්ති විඳින්න මේක වෙන්න හේතුව මේ සූත්‍ර මුළු සූත්‍ර පිටකේ මම සජ්ජායනා කරලා තියෙනවා පුදුම විදිහට. දැන් අපි ඔයාලත් එක්ක කතා කරද්දී මම සජ්ජායනා කරන්නේ නැහැ. ඒක මගේ වැඩන්නේ මම කරන එක. ඉතින් ඒක ගැන හිතන්නේ නැහැ වැඩි. ඒ සජ්ජායනා කිරලි. මම අර සූත්‍ර ලියලා තියෙනවා ලියන්නේ සජ්ජායනා කරක. සමහරවිට අපි හිතමු මජ්ජේ සූත්‍රය උභන්තේ විජිත්වාන මජ්ජේ මන්ත ඔය සජ්ජායනා කරන විදිහට මේකේ ලියෙන්නේ නැහැ නේ අකුරේ. එතකොට යෝබන්ති විජිත්වාන කියලා යෝබන්ති විජිත්වාන කියලා ගොඩාක් සැරයක් කියන්නේ නරක ලියන්න. මජ්ජේ මන්තාන ලිප්පති කියලා ගොඩාක් සැරයක් කියන්නේ. ඊළඟට ওই විදිහට ගොඩාක් කියන්න වෙනවා. එතකොට කොච්චර සජ්ජායනා එනවද? අර නන්ද මාතාව අර සජ්ජායනා කරගෙන පාරායන වගේ. කොච්චර වැදගත් තියෙනවා. ඒ වැදගත්කම අසාමාන්‍යයි. ඇත්තට මේක දැනෙන්න ඕනේ. ඒ අසාමාන්‍ය වැදගත්කම. අදට වුණත් ඒක බලනකොට තියෙන සතුට ඒ අසාමාන්‍ය වැදගත්කම ඒ ප්‍රීතිය පුදුමාකාර එකක් වෙනවා. ඉතින් අපි බලන්න ඕනේ අපි
අපි ඇයි මේ කාරණාවට අනුගත වෙන්න අපි අකමැත්ත? කලබලේ නෙමෙයිද? කලබලේ. ශ්‍රද්ධාව අඩුපාඩුවක් නිසා නෙමෙයිද? ශ්‍රද්ධාව අඩුපාඩුවක් නිසා. අපට මේක දිගින් දිගටම තියෙන්නට ඕනේ. දිගින් දිගටම ඇතිවෙච්ච තැනදී අපි මේ සත්‍යයනාවට තැනක් දෙන්නේ. මේ කටින් ඒ උතුම් වචනයක් කතා කරන එක කොච්චර භාග්‍යයක්ද? මේකින් එක එක දේවල් කතා කරනවා. ඒක කතා කරලා මේ මනසට ඕක මතක තියාගන්න එක මේ කනට තමන්ගේ කටහඬින් ඕක ඇහෙන එක කොච්චර වටින දෙයක්ද? මේ පැත්තෙන් බලද්දි කොච්චර වැදගත්කමක් තියෙනවද මේකට? ඉතින් ඒ නිසා අපි ඕක කරන්න ඕනේ. ඕක කරන්න අපි යොමු වෙන්නට ඕනේ. ඕක කරන්න යොමු වෙනකොට ආයේ බල කරන්න දෙයක් නැහැ. ඕකේ අර්ථය හොයපල්ලා කියලා. අරක හත්ජහයනා කරනකොට කනටත් ඒක ඇහෙනකොට අර පිටකට සූත්‍රේ පෙන්නන්නේ සද්ධා ජාතෝ උපසංකම උත වුණා නම් එතනින්ම පෙන්නනවානේ පෛරුපාසනීය සිදුවීම. ඊළඟට කංග උමාගෙන ඇහිම. ඊළඟට අහපු දේ දරා ගැනීම. දරාගත්තේ අර්ථය ඕක කොයි කාරණාව කියනවනේ ওই විදිහටම. එහෙනම් අපි මෙන්න මේක හොඳට තේරුම් ගන්න වෙනවා. ඒ නිසා ඇත්තටම මම අද මේ විදිය විශේෂ සාකච්ඡාවක් කරන්න හේතුනේම මෙන්න මේක තියෙන අඩුව ඉස්මතු කරලා පෙන්නන්න. මේ අඩුව අපි හදා ගන්නට ඕනේ. මේකේ තියෙන මේ පිළිවෙලට අපි සජ්ජායනා කරන්න ඕනේ. එතකොට අපිට ඒකේ පුංචි සියුම් කාරණා හම්බෙනවා. සියුම් කාරණා හම්බෙනවා. ඒවා හිතන්න හම්බෙනවා. හිතන්න දේවල් ගොඩක් ප්‍රකට වෙනවා. ඒ නිසා අන්නේ කාරණාවට අපි යොමු විය යුතු වෙනවාමයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. දැන් ස්වාමීන් වහන්සේ කරපු පැහැදිලි කිරීමත් එක්කලා ස්වාමීන් වහන්සේ දැන් අත්තං උපපරික්ඛති කියන කේදී මොකක්වත් හම්බෙන්නේ නැති වෙන්න ඕන ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ ඒකත් එක්ක තමයි වැරදි යන්න ඒ අදහසක් තියෙන්න ඕනේ. ස්වාමීන් වහන්සේ ඒකම නේද ඒකත් එක්කම නේද ස්වාමීන් වහන්සේ ධර්මයේ ಗುಣ ප්‍රකටවන්නේ. කියන්නේ මනසානුපෙක්කිතා කියන කරුණත් එක්ක ස්වාමීන් වහන්සේ ওই ටික පොඩ්ඩක් පැහැදිලි කළද? තේරුවන් සර්. කොහොමත් අනිවාර්යයෙන්ම අර්ථයේ හැවීමත් එක්ක තමයි. ඒ කියන්නේ දැන් ඇත්තට මුල ඉඳලම කියපු කාරණාව යොමු වෙන්නේ ගාම්භීර බවත් එක්කම යමුනහම ඒකට තමයි අනුගත වෙන්නේ. ධර්මයේ ගුණයන් ප්‍රකට වෙන්න පටන් ගන්නේ අර්ථය පරීක්ෂණය කිරීමත් එක්ක. අර්ථය හොයන්න යමු වෙනවනේ. ඒකනේ ධම්මනිච්ඡානක්ඛන්තියට බැස ගන්නවනේ නිතරම ප්‍රතිපදාවත් එක්ක. ධර්මනිච්ඡානක්ඛන්තිය බැස ගන්නවා. එතකොට එහෙනම් ඒ ධර්මීය අන්න ලෝකෝත්තර තං සාක්කාත සම්දිට්ඨික කාලයක කියන කාරණාව ඒ අර්ථය පරීක්ෂණය කිරීම ධර්මානුදම් ප්‍රතිපදාවට යමු වීම මෙන්න මේ කාරණාව සිද්ධ වෙනවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. මේ මට අවපස්නියක් දැන් ඕන ඔය අර දැන් මජ්ජේ සූත්‍රය කියපු එකට බද්දේ කරත්ත ගාථා ඒව දරා ගන්න එහෙම කියලා කියනනේ. එතකොට ඒ වගේ කරුණු කටපාඩම් කිරීම කෙනෙකුට පහසුවෙන්ම කරන්න පුළුවන්. නමුත් දැන් අපිට මේ සූත්‍රයේදී දැන් ආනන්ද හාමුදුරුවෝ ඉදිරිපත් කරපු එක නෙන්නේ. එතකොට ඒ ඔක්කොම විස්තරෙත් එක්කම නෙන්නේ. මෙහෙම වුණා ඔය ටිකත් එක්කනේ. ඊළඟට අපි හිතමු දිගනිකායෙන් තියෙන සමහර ඒවා ගත්තාම අර දෙන්නෙක් අතර යන දුහාමුදුරුවෝ තව කවුරු භික්ෂුවක් අතර හරි කියපු සාකච්ඡා වගේ තියෙනවනේ. එතකොට ඒවා දිගට ගියපු ඒවා තියෙනවා. එතකොට ඒක අර කෙලින්ම මේක දරා ගන්න කියලා ඉදිරිපත් කරපු පරියායකට වඩා වෙනස් තියෙන හැටි. එතකොට ඒ වගේ එකක් වචනෙන් ප්‍රගුණ කරනවා කියන එකක් නම් හරි අමාරු දෙයක් නෙවෙයි වුණත් නේ. නමුත් අර දුහාමුදුරුවෝ කෙලින්ම දරා ගන්න කියලා අර එහෙම කියපු ඒවා ඒක දැන් අර මජ්ජේ සූත්‍රය ඒ වගේ දේවල් ඊළඟට පටිච්චසමුප්පාද මේක දරා ගන්න කටපාඩම් කරගන්න තියෙනවනේ. එතකොට ඒ වගේ ඒවා පහසුවෙන් කෙනෙකුට කරන්න පුළුවන්. අර වගේ එකක් එතකොට පොත බලන්න තමයි කියන්න වෙන්නේ වගේ මට හිතෙන්නේ. සමහරවිට ඒක කුල් කියන්නේ කියනවා. මට නම් එහෙම හැකියාවක් නැහැ කියලා මට නැහිතෙන් සන්න. දැන් මේ කතා කරේ නිවන් දකින්න එකනේ. දැන් අපි ගත්තොත් සමහර මේකෙදි වෙන්නේ ඇතරම නිවීමට යමු වෙන එකනේ. ලෝකෝත්තර ප්‍රතිපදාව එක්කනේ. දැන් අපි හිතමු යම් කිසි දේවල් තියෙනවා ගොඩාක් තියෙනවා කතාව. දැන් මේ කතාව දරාගත්තාම මොකද වෙන්නේ? කතා රසයක්ද නිවන් දකින්නවද? කතා රසයක්නේ. ඒතර නිවීමට හේතු වෙන කාරණා. දහම් පරියාය කියන්නේ
ඒ ලෝකෝත්තරය. එතකොට ඒකෙදි අදාළ නැහැ පුතඥයට කිව්ව එකද, අරයට කිව්ව එකද, මෙයාට කිව්ව එකද අදාළ නැහැ. ඒ පරියායත් එක්ක. ඒක ඇත්ත. ඒක සත්‍ය. ඒක තමයි දහම් පරියාය. හැබැයි මේකෙදි අපට මේ කාරණා මොකක්ද දැන් අපි ගත්තොත් ඇත්තටම සමහර කරුණු තියෙනවනේ මේ එකේ නිදාන කතාවේ විස්තරي අනම්මනම් ඒ ඔක්කොමත් එක්ක ගත්තාට පස්සේ ඒක එයාට යොමු කරපු හැටි. දැන් අපි ගත්තොත් අර පුනප්පුන සූත්‍රය. තව දේශනා තියෙනවා. එයාට යොමු කරන්න සාමුක්ඛංශික දේශනාව කරන්න අනුපිළිවෙල කතාව කරපු එක තියෙනවා. එතන මේවා මේ ඒ කෙනාට යොමු කරපු දේවල්නේ. දැන් මේක ඔක්කොටම සමස්තයක් වශයෙන් පොදුවේ ධර්මයේ ඉගෙන ගැනීම කියන එකනේ. ඒ ධර්මයේ ඉගෙන ගැනීම කියන කාරණාව ඒ කාලේ පැහැදිලි කරපු එකනේ. එතකොට ඒ කාලේ පැහැදිලි කරපු එකේ වැදගත්කම තිබිය යුත්තේ අපි මේ සජ්ජායනා කරනකොට දැන් ඒ කාලේ නම් ඔන්න අපි හිතමු බාහිදාරු කීරියට මේ කිව්ව කාරණා දිට මත්තන් කියන එක. හරි. දැන් බාහිදාරු හිතන්න ඕනද? මෙහෙම. ඔන්න දැන් ආනන්ද ස්වාමීන් නෑ ඒක අදාළ නෑ ඉතින් කොහොමද? මේ දැන් ඔන්න මට කිව්වා මට විතරයි මේක කිව්වේ මගේ ප්‍රඥාව තියෙන නිසා මේක දැන් මම ඒ විදිහට ඒක අදාළ නෑනේ. දිට මත්තන් හුදේ හුත මත්තන් මුතේ මුත මත්තන් අන්න එයාගේ ඒ පරයය එදිලා තියෙනවා. එතකොට අපි ගත්තොත් එහෙම මේ බද්දලස සූත්‍රය. ඒක අපි අර ඒක තමයි දහම් පරියාය. එතනින් එහා ටිකක් නෑනේ. අර ටික විස්තරයක් තියෙන ඊළඟට. ඒ ස්වාමීන් වහන්සේලා බුදුරණවහන්සේ කරපු විග්‍රහය. අරක ගාථා ටික. ඔක තමයි දරා ගන්න කියන කාරණා. එතකොට හැබැයි මේක අපි දරාගෙන මේකේ අර්ථය හොයන්න යනකොට අපට අවශ්‍ය වෙනවා අපි දැන් පසු කාලීනව ඉන්න නිසා මේකේ පසබිම කියන කාරණා හොයන්න අවශ්‍ය වෙනවා. හැබැයි දහම් පරියාය කියන්නේ මේක. ඉතින් ඒ නිසා දහම් පරියාය දරා ගන්නවා කියන්නේ ඒක. ලෝකෝත්තර දහම් පරියායත් එක්ක. කතන්දරය කියන්නේ එක තව එකක්. ඒක අවශ්‍ය වෙනවා මේකට. කතන්දරේ ආනන්දසාරණ ඉදිරිපත් කරන්නේ අපිට මේ දහම් පරියාය ඒක අනුගත කරගන්න ඕන නිසානේ. ඒ කියන්නේ ඒක වැදගත්කම නිසානේ. දහම් පරියාය කියන්නේ වෙන එකක්. ඉතින් ඒ නිසා මේ දහම් පරියාය දැන් අපි ගත්තොත් එහෙම මාළුන්කි පුත්තු භික්ෂුවට පෙන්වන කාරණාව. එතකොට ඒකේ දහම් පරියාය ගත්තාට පස්සේ අර දැන් ඔබට තේරෙන්නේ නැහැ ඔබ වයස ඒක අදාළ නැහැනේ. ඒක අදාළ වෙන්නේ අපිට මේක හිතනද අවශ්‍ය කරුණු ගන්න. දහම් පරියාය කියනකොට අර අසින් දතීත රූප තිබ්බා ඒක දැක්කේ නැත්තම් කියලා එතනද අර දිට්ඨ මත්තම් මේ භවිෂ්‍යති කියලා මේ පෙන්නපු කරුණු ටික තමයි දහම් පරියාය. ඊළඟට ඒකේ ආනන්ද ගෞතම මාළුන් පුජ ස්වාමීන් වහන්සේ පෙන්නපු අර්ථය තමයි ඊළඟ ටික තියෙන්නේ. එතකොට අපි ඒ කරුණු වෙනින් වශයෙන් බලා ගන්නට වෙනවා. අරක කතාව විතරයි. ඉතින් ඒ නිසා දහම් පරියාය තමයි අපි සජ්ජායනා කරන්න ඕන නැත්නම් අතන කතාව විතරනේ යන්නේ. ඉතින් අපි වර්තමානයේ ගත්තට පස්සේ අපිට මේ කතාවත් එක්ක ඇවිදින්න තියෙනවා. අපි ඒක අපේ දෘෂ්ටියකට නොයන්න අපි ඒක අනුගත කරගන්න ඕනේ. දහම් පරියාය කියන්නේ අර ටික තමයි. තෙරුවන් සරණයි. එහෙමයි සර්. ගොඩක් මේ සමහර ඇත්තට මෙතන අදහස් කරේ අර කතාව කියන අර මේ කියන්නේ පසුබිම කියන එකම නෙමෙයි අර ඒ කියන්නේ බුදුහාමුදුරෙන් අපි තුමු මහනිදාන සූත්‍රය වගේ වෙන ආසන්න උදාහරණයකට ගත්තා. එතන දැන් ප්‍රශ්න කර අහන එකක් නේ. ඒක සම්පූර්ණ දහම් පරයයක්ම නේ තියෙන්නේ. නැතු කතාවක් නෙමෙයිනේ. කතාව පොඩ්ඩයි තියෙන්නේ මට ලේසි කියලා මේ ආනන්ද හාමුදුරුවෝ කියපු කැලේ විතරනේ. ඒක තමයි ඒක අදාළ නැති වුණත් ඊට පස්සේ ඔක්කොම කතාව නෙමෙයිනේ යන්නේ. එතන යන්නේ ඔක්කොම දහම් කරුණු ටිකක් නේ අර මේ බුදුහාමුදුරුවෝ අහන ආනන්ද හාමුදුරුවෝ උත්තර දෙනවා. ඒතර අන්න ඒ වගේ ලොකු පරයයක් කියන මම කියන්නේ අහුවෙසම් ගොඩක් පිළිතුරු. ඔව් ඇත්තටම මේ අපි බලන්නට ඕනේ අපට දැන් අපි බලන්නකෝ ඔන්න මම ඔකේදී තව එකක් කියන්නම්කෝ. අපි දහම් පරියාය මතක තියාගෙන ඒ විදිහට නොකර අපි ඉස්සලාම ඇහෙද්දිම ඇහෙන කාරණාව හිතන්නනේ යන්නේ. එතකොට හිතන්න යන්නටන් ඒ කාරණාව මොකද්ද කියන එක අපි ඉස්සලාම දැනගන්න එනවනේ. හිතන්න යන්න කලින් තව ටිකක් කියනවනේ මතක තබාගෙන සජ්ජායනා කෙරෙල්ල. එතකොට ඒ මතක තබාගෙන සජ්ජායනා කෙරෙල්ල කියන එක කරනවා නම් අර්ථය හොයන්න යමු වෙනකොට අර්ථය හොයන්න යමු වෙනවා කියන කාරණාව ඊළඟට තියෙන්නේ. අර්ථය හොයන්න යමු වෙනකොට මේ මතක තබාගෙන සජ්ජායනා දැන් අද කාලේ අපේ ඇත්තටම අඩුයි නැත්තේ නැහැ. අතීතයේ දැන් ඕක මතක තබාගෙන ආපු පිරිසත් හිටියා දිගටම. එතකොට ඒක ගොඩාක් වෙලාවට ඉතින් අර සාසනීය පැවැත්මයි කියන පොත්වල නොතිබිච්ච එකයි මේ හැම එකක්ම මතක තබාගෙන ආවනේ හැම දෙයක්ම. එතකොට එහෙනම් ඒ අයට ඒ මතක තබා ගැනීම කොච්චර වැදගත් වෙන්නේ නැද්ද? ඒක නිකම් මතක තබාගත්ත දේවල් මේ එහෙම අයත් ඉන්න ඇති. නමුත් මේ ප්‍රතිපදාවක් යොමු වෙමින් මතක තබාගත්ත කට්ටිය ඉන්නවනේ ඒ කාරණාවත් එක්ක. දැන් ලෝකේ ඕන කෙනෙකුට පුළුවන් දැන් ඔර අතීතයේ බුදුරණවහන්සේ ජීවමාන හිට කාලෙත් එහෙමනේ.
අර මේ තෙර සූත්‍රයේ තියෙන පැහැදිලි කිරීමත් එක්ක ඒත් මතක තබා ගත්තනේ. එතකොට නම් එතනදී අර ප්‍රතිපදාව ඒ සම්පූර්ණයෙන් ඒ විදිහට සිදු වුණේ නැහැනේ. ඉතින් ඒක නිසා මේ අපි විශේෂයෙන් වැදගත් වෙන මේ දහම් පරියාය සජ්ජායනා කරලා මතක තබා ගැනීම ඒක ප්‍රධාන වැදගත් වෙනවා. අර්ථ හොයන්න යනකොට අපි මේකේ ඒ සියලු දේවල්ම හොයාගන්න වෙනවා. ඒකත් දරාගෙන සිටියානම් පුදුමාකාර වැදගත්. අය පොත බලන්න ඕනේ නැහැ. අය පොත බලන්න දෙයක් නැහැ. හැබැයි අරක තමයි විචක්ෂණයට පාදක වෙන දේ විචක්ෂණය කිරීමට අර කරුණු ටිකත් හේතු වෙනවා. දැන් අපි ඉගෙන ගන්න මේකත් එක්කනේ අතීතයේ නම් අතීතෙත් ඇත්තට සමහර දේවල් ගත්තට පස්සේ අර බලන්න මම හිතන්නේ චන්න සූත්‍රය. චන්න සූත්‍රයේදී ආනන්ද ස්වාමීන් වහන්සේ අවවාද කරනවා මොකද්ද? චන්න ස්වාමීන් වහන්සේට බුදුරණවහන්සේ කච්චානට මෙහෙම කිව්වා මෙහෙම දහම් පරියාය. එතකොට දහම් පරියාය අරගනේ. මේ කච්චාන සූත්‍රයේ තියෙන ටිකනේ. අන්න ඒ ටික එහෙම ඉදිරිපත් කළා. දහම් පරියාය ඒක. එතකොට මෙහෙම කිව්වා කියලා ඉදිරිපත් කළා. එහෙනම් අපිත් දහම් පරියාය මේ විදිහට කච්චාන ස්වාමීන් වහන්සේට කිව්වා කියලා දැනගන්න වෙනවා. ඒක තමයි දහම් පරියාය. තෙරුවන් සරණයි. එහෙමයි සාංශ ගොඩක් පිංසුවනේ. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. දැන් මේ ස්වාමීන් වහන්සේ කාලේ කියනවත් දන්නේ දැන් අපි අද්දාර උපපරික්ෂණය කියන එක දැන් අපිට හරියටම එන්නේ නැති වුණත් අපි නිකන් අපි දෙම කර මූලික සද්ධාමත්තම් පේමත්තම් තිබිලා හරි බුද්ධ වචනයක් මතක තියාගෙන කටපාඩම් කරලා මතක තියාගෙන ඊතර සත්‍යයනා කර ඉන්නවා කියනකො එතකොට මේ දැන් අපි කාලයත් එක්ක ධර්මය ශ්‍රවණය කරනවා. ඉතින් ධර්මයේ කියවනවා. ඉතින් අර ඒවත් එක්ක එන්න නිතර සත්‍යයනා කිරීමෙන් අර අහන ධර්මය අහනකොට යම් කිසි මේ ඒ අර්ථ තව ඒවා निराකරණය වෙනවා නම් අර ඒ සත්‍යයනා කරන ගානටම ඇත්තට මේක තව තවත් ඒක පැහැදිලි වීමක්ම වෙලා අර ඒකෙන් ප්‍රීතිය උපදින ස්වභාවය වැඩි වෙනවා නේද හරියටම කියලා මම නිකන් මේ ප්‍රායෝගිකව කිව්වේ මේ කියලා ඉතින් අපිට එහෙම අත්දෙන්න තේරී වුණත් යම් කිසි ප්‍රීතියක් ඇති වෙනවා නම් ඇත්තටම මේ අපේ වැටිච්ච සේක කෙනෙක් නැවත නැවතත් සත්‍යයනා කරනවා නම් ඒක කොතර මේ අර විමුක්තිය ආයතනයම වෙනවා කියන්නේ මේ ඒකෙන් උපදින ප්‍රීතියත් ආදර කරගෙන වෙන්න ඇති කියලා මට මතක් වුණා ස්වාමීන් වහන්සේ පෙරවන් සරණයි. පෙරවන් සරණයි ඒකත් ඒක විමුක්ති ආයතනයක් බඩපත් වෙනවානේ ඒක කියන. ඒතර බලන්න කොච්චර වැදගත්කමක් තියෙනවද ඒකේ. ඇත්තටම දැන් මම මේ කරුණු ඔයාලත් එක්ක කියන්නම හිතුනේ. දැන් කොච්චර ඕනකමක් ඇති වෙලා තියෙනවද? ඉතින් එහෙම චින්තනයක් තියෙද්දි මේක සත්‍යයනා කරනකොට කොහොම ඒක ප්‍රතිපදාවකට රුකුල් වෙයිද? ඉතින් ඒ නිසා ඒක හොඳට හිතට ගන්න. එච්චර රුකුල් වෙනවා. ඉතින් ඒ නිසා ඒක අපි අනිවාර්යයෙන් අපි මම දේශනා සාකච්ඡා කරන්නේ ඒකත් මට රුකුලක් වෙන්න. අන්න ඒ වගේ තමයි. අපි මේ සත්‍යයනා කිරිල්ලත් ඒකමයි. සත්‍යයනා කිරිල්ල ප්‍රධානයි. මොකද ඒක හැම එකටම මූලිකයිනේ. අරකනම් මේ විමුක්තායතන සූත්‍රයත් එක්කනේ. ඉතින් ඒක නිසා ඇත්තටම ඒක එච්චරම වැදගත් වෙනවා. දැන් එකක් එක්කනේ බුදුරණවහන්සේ පෙන්නන්නේ. ඉතින් අපට එකක් එක්ක නෙමෙයි අපිට ඉතින් ඒ දහම් පරයය බොහොමයක් එක්ක අපිට ඒක කරන්න වෙනවා. ඉතින් මෙවැනි විදිහකට මේ විදිහට ඕනකමින් මේ ධර්මයට යොමු වෙච්ච අයත් එක්ක එවැනි විදිහට එක විදිහට කල්පනා කරලා එහෙමත් තියෙද්දි සත්‍යයනා කරලා ඒ ප්‍රීතියක් ඉපදීම ඒ කාරණාව එක්ක කොහොම දෙයක් වෙයිද? ශ්‍රද්ධාව එළඹිලා ශ්‍රද්ධාවෙන් ඒක පිළි අරගෙන සත්‍යයනා කිරීම කරනවා. ඉතින් ඒ නිසා ඒක ඒ වැදගත්කම හොඳට හිතන්න. අනිත් අය නම් ඉතින් මේ ඒක ගොඩාක් වෙලාවට නිකන් ඔහි දෙයක් විතරක් වේවි. ශ්‍රද්ධාව පිළිබිඹ වෙලානේ ඔක සත්‍යයනා කරන්න තියෙන්නේ සුතපරිචිතා කියන කාරණාව. ඉතින් ඒක ඉස්මතු නොවි වුණොත් විශයක් විතරයි. ඒකට මතක තබා ගැනීමක් විතරයි. ඒක අර බොහෝ ඇසූ පිළිතුරෙන් කියන එක විතරයි. අර නවාංග ශාස්ත්‍ර ශාසනය කියන ඒ කාරණා විතරයි ගාම්භීර කියන එක නෙමෙයි. ඉතින් ඒ නිසා ඒක අපි තුලින් හොඳට ඒක හිතන්න. මේක අපිට කොච්චර වැදගත් වේද කියලා.
ඒ ශ්‍රද්ධාව ප්‍රකට කරගන්න තමා කියන එක පස කළා. ඒක ප්‍රකට කරගත්තොත් ඇත්තටම කරලා බලන්නකෝ. කරලා බලන්න කොහොම ඒකට කැපකිරීමක් කරන්න එකක් බෑ. කැපකිරීමක් කරන ඒ කැපකිරීමත් එක්ක කරලා බලන්න කොහොම සතුටක් භුක්ති විඳින්න පුළුවන් වේද කියලා. තෙරුවන් සරණයි. එහෙනම් ඉතින් අවසන් කරමු 10යි. හොඳයි මේ අද පොහොය දවසේ මට හිතුණා ඉතින් මේ මතුවෙච්ච කාරණාවක් එක්ක ධර්මයේ හොයන මේ විදිහට කතා කරන්න කැමති ඔයාලත් එක්ක ඒ ටික කතා කරලා සංවේගයක් ඇති කරලා ධර්මයට යොමු වෙන්න ඒ කරුණු ඉදිරිපත් කරන්න ඕන කියලා. ඉතින් අද අපි තුලින් මම හිතන්නේ පුදුමාකාර සතුටක් ඇති වෙන්න ඇති මට නම් ඇති වුණා. මම හිතනවා ඔයාලටත් ඇති වෙන්න ඇති කියලා. ඉතින් ඒ බුදුරජාණන් වහන්සේගේ උතුම් ආශ්චර්ය උතුම් හැකියාව ඒ අනුභවයෙන් ඒ සත්‍ය අනුභවයෙන් ඒ උත්තරමයා පෙන්නපු ඒ අසාමාන්‍ය ධර්මී ස්වභාවය ඒ සත්‍ය අනුභවයෙන් ඒ උතුම් ප්‍රතිපදාවට අනුප්‍රතිපදාව වූ සංඝරත්නයේ උතුම් අනුභවයෙන් සත්‍ය අනුභවයෙන් ඒ වගේම මමත් මේ ධර්මයෙන් කතා කරන්නේ බුද්ධ වචනේ පමණක් කතා කරන්න ඕනේ කියන හැඟීමෙන්මයි එය සත්‍යයි. ඉතින් ඒ සත්‍ය අනුභවයෙන් මේ ලෝකයට මේ ශ්‍රී ලංකාවේ මේ ව්‍යාප්ත වෙන කොරෝනා වසංගත බිය දුරු වී සැමට සතුටින් සිටීමට වාසනාව උදා වේවා. තෙරුවන් සරණයි.